මෝහක්ඛයෝ නිබ්බානං. අද මේ දේශනාවට මාතෘකාව විදියට ලැබිලා තියෙන්නේ සක්කාය දිට්ඨිය දුරු කර ගැනීමට උපකාර වන දේශනාවක් කරන්න කියලා. එතකොට සක්කාය දිට්ඨිය දුරු කරගන්න එක තමයි බෞද්ධයෙක්ගේ ආසන්නතම ඉලක්කය. විවිධ අදහස් තියෙන්න පුළුවන් බෞද්ධයෙකුට, නොයේ කරමුණු තියෙන්න පුළුවන්. නමුත් බුද්ධ ශාසනයේ ඉලක්කය තමයි සක්කාය දිට්ඨිය දුරු කරගන්න එක. අනික ඒක මෙහි කරන්න පුළුවන්. කියන්නේ සක්කාය දිට්ඨිය දුරු කරගන්නවා කියන්නේ සෝතාපන්න වෙනවා කියන එක. ඒක මෙහිදී කරන්න පුළුවන්. සෝතාපන්න වෙන්නත් පුළුවන්. සෝතාපන්න ආය නැහැ කියලා කෙනෙකුට එහෙම කියන්නත් බෑ. ඒක බුද්ධ දේශනාවට අභියෝගයක් ඒක. මේ කාලේ සෝතාපන්න අය ඉන්නවා. ඒතර මේ කාලේ සෝතාපන්න අය නැහැ කියන අදහස එන්නේ දැන් ওই සමහර පොත්වල අවසාන රහතන් වහන්සේ විදියට සටහන් වෙන්නේ මලිය දේව මහරහතන් වහන්සේ. ඒතර බෞද්ධ සාහිත්‍යය කියන්නේ අවසාන රහතන් වහන්සේ තමයි මලිය දේව මහරහතන් වහන්සේ කියලා. ඒතර අවසාන රහතන් වහන්සේ මලිය දේව මහරහතන් වහන්සේ වෙන්න බෑ. ඒක සමහර පොත්වල සටහන් වෙච්ච ලිඛිත මූලාශ්‍ර විදියට තියෙන්නේ මලිය දේව මහරහතන් වහන්සේ ගැන තමයි බොහොම ගොඩක් තොරතුරු තියෙන්නේ. මලිය දේව මහරහතන් වහන්සේගෙනුත් ඔය බණහලා වට්ටාරම කියලා ලංකාවේ පන්සලක් තියෙනවනේ. ඒ පන්සලේදී චක්ක සූත්‍රයේ දේශනා කරනකොට රහතන් වහන්සේලා 69ක් බිහි වෙලා තිනවා. ඒ හාමුදුරන්ගෙනුත් බණාල. එතකොට ඒ මලිය දේව මහරහතන් වහන්සේගෙන් පස්සේ බිහි වෙච්ච රහතන් වහන්සේලානේ එතකොට ඒ අය. එතකොට එහෙමනම් අපිට පටන් ගත්ත තැනම ගැටලු ටිකක් තියෙනවා. මලිය දේව මහරහතන් වහන්සේ අවසාන රහතන් වහන්සේ වෙන්න බෑ. ලිඛිත මූලාශ්‍රවල සංසිද්ධියක් විදියට ප්‍රකට වෙච්ච මහරහතන් වහන්සේ. හැබැයි රහතන් වහන්සේලා හැම කාලෙම වැඩ ඉන්නවා. රහතන් වහන්සේලා හොයන්න බෑ. රහතන් වහන්සේලාගේ ස්වභාවය අපිට තේරුම් ගන්න බෑ. හොයන්න විධික්‍රමයක් නැහැනේ. අවබෝධයටපත් වුණා මෙයාගේ අවබෝධය සම්බන්ධ මනින්න ක්‍රමයක් නැහැ. ඇඳුමින් බනින්නත් බෑ, ඉන්න විදියෙන් මනින්නත් බෑ, කතා කරන විදියෙන් මනින්නත් බෑ. මනින්න බෑ. ඇයි? අවබෝධයේ සම්පූර්ණයෙන්ම මානසික තත්වය. මානසිකව තමයි අවබෝධයටපත් වෙන්නේ. ඒතර මානසිකව අවබෝධයටපත් වුණු ස්වභාවය මේ භෞතික සීමාව ඇතුලේ හොයන්න බෑ. හොයනවා නම් ගොඩාක් කතා කරන්න ඕනේ. කෙනෙක්ගේ අවබෝධය හොයනවා නම් ගොඩාක් කතා කරන දක්ෂයෙකුට හොයන්න පුළුවන්. දැන් අපිත් එක්ක සමහර ස්වාමීන් වහන්සේලා කැලෑවල එහෙම අය කතා කරනකොට කතා කරන විදිහෙන් තමයි හොයන්න පුළුවන් මේ ස්වාමීන්ගේ මගපල අවබෝධය කොහොමද කියලා. ඉතින් තාම තියුණු විදියට විමස කතා කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට කතා කරද්දි කියනවා සමහර ස්වාමීන් වහන්සේලා මේ කාලේ ආයුෂ්මතුන් සෝවාන් වෙන්න බැරි, මේ මිනිසුන්ට සෝවාන් වෙන්න බැරි මෙන්න මේ නිසානේ කියලා කියනවා. නමුත් ඒ කතාවේ මේ ස්වාමීන් කියනවා මේ බලන්නකෝ අපිට අනාගාමී වෙන්න බැරි මෙන්න මේ ස්වභාවය නිසා කියලා. ඒකට ඒ අනාගාමී තත්ත්වයටපත් වෙන්න බැරි වීමේ අපිට උරුමයක් කියවට ඒ ස්වාමීන් සෝවාන් වීම මට බැරි එකක් කියලා මතුවෙන්නේ නැහැ. අනිත් වගේ බොහොම සිහිනුවණින් කතා කරද්දි තමයි හොයන්න පුළුවන්. එහෙමත් හොයන්න බෑ. දක්ෂ කෙනෙකුට හොයන්න පුළුවන්. මේ මිනිසුන්ට සෝවාන් වෙන්න බැරි මෙන්න මේ නිසා කියලා කියනවා. හැබැයි අනාගාමීකම ගැන කියද්දි එහෙම කියන්නේ නැහැ. ඒතර කියන්නේ බලන්න ආයුෂ්මතුනේ අපිට මේ අනාගාමී වෙන්න බැරි අපිට බැරි මෙන්න මේ නිසා කියලා මං හිතන්නේ කියලා කියනවා. ඉතින් ඒක විශ්වාසවන්තව ඒක ප්‍රකට කරන්නේ නැහැ. අන්න ඔය වගේ කතා කරද්දී එහෙම හොයන්න පුළුවන්. මේ කලම මගපලලාභින් ඉන්නවා. ඒක තමයි මට කියන්න ඕමනාව තිබ්බේ. මාර්ගඵල ලැබපු අය මේ කාලේ ඉන්නවා. හොයාගන්න බෑ. ඉතින් මේ සෝවාන් වෙනවා කියන එක අමාරු එකක් නෙමෙයි. සෝතාපන්න වෙන එක අමාරු එකක් නෙමෙයි. මේක බරපතල විදියට ගන්න එපා. එතකොට සෝතාපන්නකම කියන එකට තමන් තුළ මොනතරම් පිරිහිච්ච දේවල් තිබුණත් එකතු වෙන්න පුළුවන්. අනික මේ සෝවාන් වුණා කියන්නේ මේ ගිහි ගෙදර ඉන්න බැරි මට්ටමක්, නිකන් මහ විශාල ව්‍යාකූල මට්ටමක් එහෙම නෙමෙයි. සෝතාපන්න වෙච්ච අය ගිහි ගෙවල් වල ඕන තරම් ඉන්නවා සහ හිටියා.
එතකොට මේ දැනුත් එහෙම ඉන්න පුළුවන්. හැබැයි මේ කාලේ සකු르දාගාමි වුණොත් gedara ඉන්න බෑ. ඒ කාලෙන් අනාගාමි වෙච්ච අයත් ඉඳලා තියෙනවා. මේ කාලේ බෑ. මොකද මේක විශේෂයෙන්ම සකු르දාගාමි වෙච්ච කෙනෙක්ගේ ජීවිතය ඇතුලේ අර අධික කාමභෝගී ජීවිතයට හිත බර වෙන්නේ නැහැ. ඒ කාලේ කොහොමත් මිනිසුන්ගේ තිබුණේ බොහොම අල්පේච්ච ජීවිත. අද නෑනේ. අද හරිම හිච්චයිනේ මිනිස්සු. නැති තත්ත්වයක් හොවා දක්වනවා. ඊට පස්සේ හරිම සාටෝප සහිතයිනේ. එතකොට ඒ ආටෝප සහිත තත්ත්වය ඇතුලේ අනාගාමී නෙමෙයි සකු르දාගාමී වුණත් ඉන්න බෑ. සෝවාන් වුණොත් නම් කිසි ප්‍රශ්නයක් නැහැ ඉන්න පුළුවන්. එතකොට සෝතාපන්න වෙච්ච කෙනෙකුට ඉන්න පුළුවන්. නමුත් සෝතාපන්න වීම කියන එක බැරෑරුම් එකක් නෙමෙයි. ඒ සෝතාපන්න වෙන්නේදී ඉලක්කයට බණ කියන්න පුළුවන්. අවංක වුණොත් කෙනෙකුට මාස 2 3 4 5ක් යනකොට ඒ අවබෝධය ඒක හරියට කාලේ නම් නිර්ණය කරන්න බෑ. මොකද එක එකනාගේ කෙලෙස් වල හැඩය අපට තේරෙන්නේ නැහැ. ඒ නිසා මේ අවංක වුණොත් සනස මම මෙන්න මේ වගේ කෙලෙස් වලින් තමයි බැට කන්නේ. මේ කාලේ නම් මට මෙන්න මේ වගේ මානසික ස්වභාවයක් තියෙන්නේ කියලා අවංකව Tamanගේ தත්ත්වය දක්ෂ ධර්ම විනය දන්න නුවණැති සබ්‍රක්‍මචාරින් වහන්සේ නමකට ප්‍රකට කළොත් එimhe ඉලක්කයට සෝවාන් වෙනදී කියන්න පුළුවන්. මොකද මේ සෝවාන් වීම පිණිස එකම ක්‍රමවේදයක් නෙමෙයි තියෙන්නේ. එතකොට දැන් සෝතාපන්න වීම පිණිස Tamanගෙම ඇතුළාන්තයේ මූලික වශයෙන් අඳුනා ගන්න විතරයි තියෙන්නේ. ඒ අඳුනා ගන්නකොට යථාභූත ඥානයක් උපදිනවා. යථාභූත ඥානය ඇතුලේ බිඳි බිඳි යන ප්‍රවාහයක් ඇතුළාන්තයේ කියලා එයාට වැටහෙනවා එච්චරයි. බිඳි බිඳි. එතකොට ඒක ඇතුලේ අර ආත්ම දෘෂ්ටිය අයින් වෙලා යනවා. දැන් මාතෘකාව තියෙන සක්කාය දිට්ඨිය නැති කරගන්න උපකාර වෙන විදිහ එකක් කියන්නේ කියලානේ. එතකොට මේ සක්කාය දිට්ඨිය කියන එක පවතින්නේ පංචස්කන්ධය ඉලක්ක කරගෙන. පංචස්කන්ධය ඉලක්ක. එතකොට පංචස්කන්ධය සක්කාය දිට්ඨිය පවතින්නේ පංචස්කන්ධය ඉලක්ක කරගෙන නම් බෞද්ධයෙක් පංචස්කන්ධය මොකද්ද කියලා ආය අපෙන් අහනවා නම් එයාට නම් සෝවාන් වෙන්න බෑ. දැන් පංචස්කන්ධය මොකද්ද කියලා අහුවාම අනිත් පැත්තට අහනවා නම් මේ හඳුරන්නේ පංචස්කන්ධය මොකද්ද කියලා මට පොඩ්ඩක් කියන්න කියනවා නම් එයාට නම් බෑ. ඇයි මේ ඒ කියන්නේ මූලික බුදුදහමේ මූලික දැනුමට අයිති එකක් ඒක. පංචස්කන්ධය කියන එක. මොකද දුක කියලා බුදුදහම තෝරන්නේ පංචස්කන්ධය හටගන්න එක. ඒතර පංචස්කන්ධය ඕගොල්ලෝ නෙමෙයි සමහර පැවිද්දොන්ටත් ප්‍රශ්න තියෙනවා. මට මං ඊයේ වෙච්ච සිද්ධියක් ඕගොල්ලන්ට කියන්නම්. මේ කොළඹ තියෙන නම ගියපු පිරිවනක වැඩ කරන හාමුදුරු කෙනෙක් මට ඊ හම්බුණා. මේ නම කියපු ගමන් දන්න පිරිවනක් ඒක. ඒතර මං ඇහුවා ඔබ වහන්සේ මොනවද උගන්වන්නේ කියලා ඇහුවා. ඒතර ඒ ස්වාමීන් කිව්වා මේ බුද්ධ ධර්මයේ තමයි මම උගන්වන්නේ උසස් පෙළ අයට. මම කීයක් විතර ඉගෙන ගන්නවද කියලා. ඊට පස්සේ කිව්වා ස්වාමීන් වහන්සේලා මං හිතන්නේ 60 70ක් ඉගෙන ගන්නවා කිව්වා. මං ඊට පස්සේ ඒ ස්වාමීන් වහන්සේ මට වඩා ටිකක් වයසින් අඩුයි. උන්වහන්සේ මේ කැලණි විශ්වවිද්‍යාලේ ඉගෙන ගත්ත කෙනෙක්. මං ඒ හාමුදුරුවන්ගෙන් ඇහුවා මේ එහෙනම් මේ නෑ මම මේ පොඩ්ඩක් තේරුම් ගන්න අහන්නේ පංචස්කන්ධය මොකක්ද කියලා. එතකොට ඒ ස්වාමීන් කිව්වා ඉතින් මෙන්න මේවටනේ පංචස්කන්ධය කියන්නේ කියලා මට කිව්වා. ඊට පස්සේ මං ඇහුවා පංචස්කන්ධය හටගන්නේ කොහොමද කියලා. දැන් අපි ඔය හම්බුනාම සමහර ස්වාමීන් වහන්සේලාක පවා ධර්මයේ තමයි කතා කරන්නේ. පංචස්කන්ධය හටගන්නේ කොහොමද කියලා ඇහුවා. එතකොට ඒ ස්වාමීන් බලන්න තමන්ගේ තියෙන අර දෘෂ්ටිගත වීමේ අර උපාදී වලත් එක්ක තියෙන මාන්නක්කාරකම ඊට පස්සේ ආයක ඒ අදහස යට කරන්න වෙන වෙන කතා ගොඩාක් කියන්න උත්සාහ කරනවා. අනේ ස්වාමීනි මම දන්නේ නැහැ කියලා මම නම් අවංකව කියනවා. ස්වාමීනි මම දන්නේ නැහැ. හැබැයි මේ ඔබ වහන්සේ මට පොඩ්ඩක් තේරුම් කරන්න ඒක කියලා මම කියනවා. ඒතර ඒ ස්වාමීන් වහන්සේ මට ඒක යට කරන්න නෑ ඉතින් මේ ස්කන්ධ මෙහෙමයි කියලා ලොකු කතාවක් කියාගෙන ආවා. මං කොන්නේ නෑ ওই විදිය නෙමෙයි පංචස්කන්ධය හටගන්නේ කියලා මං ඊ ස්වාමීන් වහන්සේට මේ පංචස්කන්ධය හටගන්න විදිය කියනකොට මට ඒ ස්වාමීන් වහන්සේගේ ප්‍රතිචාරයෙන් තේරුණා එයා එක කියනවට කැමති නෑ කියලා. මං ඒක කතාව නතර කළා. පැවිද්දෙකුත් ඔහොමනම් ඉතින් මඟපල නෑනේ කොහොමද? මේ කාලේ මාර්ගඵල නැහැ. ඇයි? සක්කාය දිට්ඨිය අයින් වීමෙන් තමයි සෝවාන් වෙන්නේ. සක්කාය දිට්ඨිය කියන්නේම පංචස්කන්ධයේ මම ආයනෙන් ගත්ත කමක්. ඒතර යා පංචස්කන්ධය මොකද්ද කියලා දන්නේ නැත්නම් සෝවාන් වෙන්න බෑනේ මේ කාලේ. එහෙනම් මතක තියාගන්න මේ සක්කාය දිට්ඨිය නැති කරන්න කලින් හොඳට පංචස්කන්ධය ඉගෙන ගන්න.
පංචස්කන්ධය කියන්නේ රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංකාරස්කන්ධය, විඥානස්කන්ධය. මේ දැනුම බුදුදහමේ විතරයි තියෙන්නේ. ටිකක් පළල් මේ දැනුම. සාමාන්‍ය ලෝකයේ කෙනෙක් කරගන්න බෑ. මොකද ලෝකේ භෞතිකවාදීනේ. ලෝකේ වාද දෙකයිනේ තියෙන්නේ. ප්‍රබල වාද ගොඩාක් තියෙනවා. නමුත් මතුවෙච්ච වාද දෙකයි තියෙන්නේ. විඥානවාදීන් ඉන්නවා, භෞතිකවාදීන් ඉන්නවා. මනෝමූලිකත්වයට පිළිගත් අය ඉන්නවා, භෞතිකත්වයේ පිළිගත් අය වෙනම කොටසක් ඉන්නවා. ලෝකේ භෞතිකවාදීන් තමයි ඉන්නේ. භෞතිකවාදීන් විඥානවාදීන්ට අභියෝග කරනවා, විඥානවාදීන් භෞතිකවාදීන්ට අභියෝග කරනවා. ඕක තමයි ලෝකේ තියෙන්නේ. තවත් සාන්දෘෂ්ටිකවාදය, පරමාණු, ඔය ගොඩාක් කතා ගොඩක් තියෙනවා මෙහි. සාන්දෘෂ්ටිකවාදය, ඊට පස්සේ බුද්ධිවාදය, අනුභූතිවාදය, මාක්ස්වාදය, ගොඩක් වාද තියෙනවා. පරිණාමවාදයේ ලක්පක්කල්ලු කතාවකුත් ඇති වුණේ. ඒතර ගොඩාක් වාද තියෙනවා. නමුත් ලෝකේ ප්‍රධාන වශයෙන්ම ලොකු විසංවාදයක් තියෙන කොටසක් විඥානවාදීන් ඉන්නවා, කොටසක් භෞතිකවාදීන් ඉන්නවා. වැඩි හරියක් භෞතිකවාදී. ඒතර ඒගොල්ලෝ භෞතිකත්වයේ පිළිගන්නකොට ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම මේ මනස කියන එක පිළිගන්නේ නැහැ, සිත ගැන පිළිගන්නේ නැහැ. ඒගොල්ලෝ මොළයට තමයි වගකීම දෙන්නේ. මොලේ සිද්ධ වෙන රසායනික ක්‍රියාකාරීත්වයන් අරෝමව ගොඩක් කතා කරනවා. නමුත් බුදුදහමේ දැනුම ඊට වඩා හත්පසින්ම වෙනස්. බෞද්ධ දැනුම ඇතුලේ ඒ කියන්නේ මේ භෞතිකවාදී සීමාව විතරක්ම පිළි අරගෙන ඒක දෘෂ්ටිවාදයක් විදියට එළඹිච්ච කෙනෙකුටත් සෝවාන් වෙන්න බෑ. වර්තමානයේ සමහර වෛද්‍යවරුන්ට උනත් සෝවාන් වෙන්න බැරි එකයි. වර්තමානයේ සමහර වෛද්‍යවරු ඉන්නවා භෞතිකවාදී සීමාවේ බැහැගෙන ඉන්නේ. අවංකයි. බණ අහන්න කැමති, දන් දෙන්න කැමති. මට හම්බෙනවා අපිට ගොඩාක් හම්බෙනවනේ. විශාල පිරිසක් හම්බෙනවා. නමුත් ඒගොල්ලෝ ඇත්තටම හැකියාවකුත් තියෙනවා. නමුත් මේක ඒ කියන්නේ ඒගොල්ලෝ දක්ෂයි. සංස්කෘතික ධාරාව ඇතුලේ පින ගැන උනන්දුවක් තියෙනවා, මානවවාදීකමක් තියෙනවා, සානුකම්පිත හැඟීම් තියෙනවා. නමුත් අර මූලික සාර භෞතිකවාදී සීමාවටම බැහැගෙනනේ ඒගොල්ලෝ කය පිළිබඳව ප්‍රාමාණික දැනුමක් තියන අයනේ. එතකොට මේ භෞතිකවාදී දැනුම ඇතුලේ ඒගොල්ලන්ගේ දැනුමෙන් තමයි කියවන්නේ. ඒ නිසා ඒගොල්ලන්ට සෝවාන් වෙන්නත් අමාරුයි. සෝවාන් වෙන්න අමාරු භෞතිකත්වයම ඔසවා තබන චින්තනයක් තියෙන්නේ. මම කියන්නේ මේ චින්තනයත් පොඩ්ඩක් එහෙට කළොත් විතරයි සෝවාන් වෙන්න පුළුවන්. ඒ නිසා මෙතනට ආපු අයටත් ඒක වැදගත් වෙයි කියලා මං හිතනවා. එතකොට මේ දැනුම ඇතුලේ හිටියොත් මුකුත් කරන්න බෑ. එතකොට දැන් එහෙනම් මේ කියන එකම පිළිගන්න ඕනද අපෝනේ? ඔගොල්ලෝ මෙතනට ඇවිල්ලා ඉන්නවා. මේගොල්ලෝ කවුද කියලා මන් දන්නෙත් නැහැ, මං අඳුරන්නෙත් නැහැ. මං ඔයගොල්ලන්ට මේ කතාව කියනවා. මේ මාතෘකාවට අදාළව මං කතා කරනවා. හැමදාම මාතෘකාවක් අපිට ලැබෙනවා. ඒ මාතෘකාව අපි මෙතනට ආවම තමයි දන්නෙත් ඇත්තටම. මෙතනට ආවම මේ මාතෘකාව දිහා බලනවා, අපි කතා කරනවා. එච්චරයි. එතකොට එහෙනම් බෞද්ධයෙක් නම් පංචස්කන්ධය පිළිබඳ ප්‍රාමාණික දැනුමක් තියෙනවා. මේ අපි කතා කරන්නේ පංචස්කන්ධය කියලා රූප වේදනා සංඥා සංකාර විඥාන ස්කන්ධ කියන්නේ ගොඩක් කියන එක. ස්කන්ධ කියන්නේ මොකද්ද? ගොඩක් කියන එක. ස්කන්ධ කියන එකේ තේරුම තමයි ගොඩ කියන එක. බහුතරයක් කියන එක. එතකොට රූප ගොඩක් තියෙන එක රූපයක් නෙමෙයි. රූප ගොඩක් තියෙන. එක රූපයක් කියලා පිළිගන්න එකම තමයි අවිද්‍යාව කියලා කියන. ඒකත් ටිකක් ගැඹුරු කතාවක්. එකම රූපයක් විදියට පිළිගන්නවා. එතකොට ඒකට අපි කියනවා සමූහ ගණය කියලා. සමූහ ගණය. එකම රූපයක් හැටියට පිළිගන්නවා. එතකොට මේක එකම රූපයක් නෙමෙයි. රූප කලාප ගොඩකින් හැදිච්ච එකක්. ඒක කොච්චර පොඩි රූප කලාපද කියලා පොඩ්ඩක් භාවනාමය ඥානයක් ඇතුලේ තමයි තේරුම් ගන්න තියෙන්නේ. ඒතකොට රූප කලාප ගොඩාක් තියෙනවා කියන එක ඉන්ද්‍රිය දැනුමක් නෙමෙයි. ඉන්ද්‍රිය දැනුම නම් එකම රූපයක් විදියට වැටහෙන එක. ඒ කියන්නේ එහි සීමාව එච්චර පටුයි. නමුත් සාමාන්‍ය කෙලෙස් සහිත ලෝකයා ඇස තමයි විශ්වාස කරගෙන ඉන්නේ. නමුත් බෞද්ධ ඥාන මාර්ගය ඇතුලේ අර භෞතික සීමාව අභිභවා ගිහින් ටිකක් වෙනත් මානයකින් බලනකොට අපිට තේරෙනවා ඇස අභිභවණී කරලා කල්පනා කරනුනේ ඇසට වඩා තවත් මේ වෙනම ගැඹුරු ඉන්ද්‍රිය අත්දැකීමක් තියෙනවා කියලා තේරෙනවා. හැබැයි අත්දැකීමට එකතු වෙන්න පුළුවන් සමස්ත භාවනාමය ක්‍රියාමාර්ගවලදී විතරයි. එහෙනම් භාවනා වඩන්නේ නැති කෙනෙකුට සෝවාන් වෙන්නත් බෑ. දැන් මේ කාලේ කණික් කන්න පුළුවන් භාවනා කරන්න නැතුව සෝවාන් වෙන්න පුළුවන් කියලා. මේ කාලේ ජීවිතේට බෑ. ඒ කියන්නේ කවුරුන් කෙනෙක් සෝවාන් මේ සක්කාය දිට්ඨිය නැති කරන්න උවමනයි නම් ඒගොල්ලෝ භාවනාවට එකතු වෙන්න ඕන. මොකද භාවනාමය දැනුම. ඒතර කෙනෙක් කියන්න බලන්න මේ භාවනා කරලා කොහොමද සෝවාන් වෙන්නේ කියලා. අර සමූහ ගණය බින්දින්නේ භාවනාවේ. මොකද ඉන්ද්‍රියක් දෙකීමෙන් රූපේ එකම රූපයක් විදිහට වැටහෙන්නේ. දැන් මේ රූපේ එකම හැබැයි ඒකට ගොඩාක් කාලයක් ඕනේ නැහැ. දැන් ওই කායානුපස්සනාව වඩද්දී අපේ ওই වැඩසටහන් වලදීම අපි කියලා තියෙනවා මේ ආනාපාන මේ
අපි හිතමුකෝ සක්මන් භාවනාව කියලා. ඒ වගේ පොඩි භාවනාවක් තුළ පවා එක තැනකදී සක්මනේදී Tamanගේ රූපකාය Tamanට නොපෙනී යන මට්ටමට දියුණු වෙනවා. ඒ කියන්නේ රූපේ නෑ නෙමෙයි. Tamanගේ රූපේ දිහා බලනකොට නිකන් රූපේ නලියනවා වගේ පේන්න ගන්නවා. ඒක මනෝප්‍රාන්තික මානසික අවුලක් කියලා භෞතිකවාදීන් කියන්න පුළුවන්. ඒක කවන්නේ එහෙම කිව්වට. ඒගොල්ලෝ කොම් මනෝව්‍යාධීන් විදියට සලකන්නේ පෙරදිග දැනුම. ඔක්කොම මානසික ප්‍රශ්න විදියට එහෙම සැලකුවත් කමන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ පොඩක් කරලා බලන්න ඕන. එහෙමයි. දැන් මේක පොඩක් කරලා බලන්න නැතුව චෝදනා කරන එක හොඳ නෑනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ යම් පුද්ගලයෙකුට චෝදනා කරන්න සාධනීය අයිතියක් තියෙනවා. හැබැයි ඒ සාධනීය අයිතියේ උරුමය වෙන්නේ එයා කරලා බලන්න ඕන. අනික මේ කියන්නේ නෑනේ දැන් ඔයාලට අවුරුදු 25ක් මේක එක දිගට දිනු කළොත් ප්‍රතිඵල තියෙනවා. එහෙම නෑ. උදේට විනාඩි 20ක් වෙන් කළොත් එහෙම මාස 3ක් විතර යනකොට Tamanට තේරෙනවා ඉන්ද්‍රිය අධ්‍යක්ීම අභිභවනය කරලා මේ මානසිකව අත්දකින්න පුළුවන් ආධ්‍යාත්මික දැනුමක් තියෙනවා කියලා තේරෙනවා. අද ආධ්‍යාත්මික දැනුම විශ්වාස නොකලට කමක් නෑ. භාවනා කරලා මාස 3ක් විතර පස්සේ මේක ඔයගොල්ලන්ට මොකක්වත් සංවේදී වෙන්නේ නැත්තම් විසි කරලා දැම්මට කමක් නෑ. ඒ කියන්නේ මාස 3ක් කියන පොඩි කාලයක් නේ. මාස 3ක් උදේට විනාඩි 20ක විතර කාලයක් වෙන් කළොත් දැන් සක්මනේදී එහෙම එක වෙලාවකට Tamanගෙම රූපේ නොපෙනී යනවා. හිත වැඩිලා එක වෙලාවක චිත්ත ඒකාග්‍රතාවයේ මතුවෙලා සිතුවිලි විරහිත වෙලා සිතුවිලි ගලන එක සම්පූර්ණයෙන්ම නැවතිලා. ඒ සිතුවිලි ගලන එක සම්පූර්ණයෙන් නවතිනකොට තමයි කාය පස්සද්ධිය චිත්ත ඒක කියන්නේ අර බොජ්ජංග ධර්ම කියලා අපි කියන්නේ. පටන් ගන්නෙ කොහෙන්ද? ඔව් සති සම්බොජ්ජංගේ. හොඳට සිහිය පිහිටනකොට මොකක්ද උපදින්නේ? ධම්මවිජය බොජ්ජංගයක උපදිනවා. ඉන්ද්‍රිය අධ්‍යක්ීමට එහා පැත්තේ ගියපු වෙන කතාවක් තේරෙනවා. ධම්මවිජය බොජ්ජංග. ඒතකොට ධම්මවිජය බොජ්ජංගේ උපදිනකොට ඊළඟට යා තුල ඇති වෙන්නේ මොකද්ද? තුන්වෙනි බොජ්ජංගේ මොකද්ද? වීර්ය සම්බොජ්ජංග. ඒතකොට එයාට හිතෙනවා මම මේක කරගෙන යන්න ඕන පොඩ්ඩක් මේක කරලා බලන්න ඕන කියලා එයාට ඇයි දැන් අපේ ඥාන මාර්ගය වෙන එකක් නේ. එතකොට යාට උමනාවක් ඇති වෙනවා මාත් පොඩ්ඩක් මේක කරලා බලන්න ඕන බැලුවා නම් හොඳයි කරලා කියලා අදහසක් එනවා. එතකොට ඒක කරලා බලනකොට ඒක කරලා බලන්න යාට උමනාවක් තියෙන්න ඕනේ. දැන් මේක කිව්වා කියලා ඕගොල්ලන්ට උමනාවක් නැත්නම් අපිට මේ වෙලාවෙම කතාව නතර ඒ කියන්නේ මෙතනින්ම කතාව ඉවර වෙනවා. ඇයි ඔයගොල්ලෝ ගිහින් කරන්න උමනාවක් නැහැනේ. එතකොට අර ගිහින් කරන එක තමයි වීරිය සම්බොජ්ජංගය කියලා කියන්නේ. එයාට උමනාවක් තියෙනවා කුසලයේ උපද්දවන්න. පොඩක් කරලා බලමුකෝ මේවා ඇත්තද නැත්තද බලන්න. මේක දැන් අවුරුදු 2500කටත් එහා පැත්තේදී ආපු මේ ගැඹුරු ඥාන මාර්ගයක් නම් ඔය ඔබ වහන්සලා කියන එක ඇත්තද කියලා හරි අපි පොඩක් කරලා බලමුකෝ කියලා මේ එයා කරලා බලන්න උමනාවක් આવොත් ඒකට වීරියක් තියෙන්න ඕනේ. ඒ වීරිය සම්බොජ්ජංගේ නිසා උපදින්නේ මොකද්ද? මොකද්ද උපදින්නේ? ප්‍රීති සම්බොජ්ජංගය කියලා. මන්න ඒ ප්‍රීතිය උපදින්නේ කොහොමද දන්නවද? සිතුවිලි විරහිත වෙනවා අර වීරිය කරද්දී. වෙනදා වගේ සිතුවිලි ගලන්නේ. දැන් අද අපිට රාගය ගලනවා, ද්වේෂය ගලනවා, මෝහය ගලනවා, සිත විසිරෙනවා, හිත ගමන් හිත හැකිලෙනවා, විසිරෙන ගමන් හිට ගමන් තීන මිද්දේ වගේ නීවරණ වලින් යට යනවා, හිට ගමන් උදාසීන වෙනවා, හිට ගමන් හරිම නොසන්සුන් හිට ගමන් එක මට්ටමට සිතුවිලි ගලනවනේ අපිට. ওই විදියට හිත වඩාගෙන යනකොට සිතුවිලි විරහිත වෙන්න ගලනවා. සිතුවිලි ගලන එක වෙනදට වඩා අඩුයි. ඒ කියන්නේ සතියක් විතර කරලා බලන්නකො සිතුවිලි වෙනද තරම් ගලන්නේ නැහැ. ඒකේ සිතුවිලි ගලන එක ටිකක් හොඳටම අඩු වුණාට පස්සේ වැඩි ඒ කියන්නේ සිතුවිලි ගලන එක හොඳටම අඩු වෙනවා සිතුවිලි ගලන එක ගොඩාක් අඩු වෙනවා. අඩු වුණාම හිතේ ප්‍රීතියක් උපදිනවා. අනේක හරි මිහිරක් ඒක. හරි ලස්සනයි ඒක. ඒ ප්‍රීතිය ඉපදුනාට පස්සේ ඕන කැලෑවක ඉන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට හිතන්න බෑනේ සමහර ස්වාමීන් වහන්සේලා දැන් කැලෑව මේ වෙලාවෙත් කැලෑවල ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ට හිතන්නත් බෑ මේ දැන් අපි නම් කැමති මේ දෙතුන් දෙනෙක් එක්ක කතා බහ කර පිරිසත් එක්ක ඉන්නදී. දැන් ගෙදර කවුරුවත් නෑ වගේ නම් නිකන් හරි තනිකමක් කනස්සල්ලක් නිකන් කෝල් එකක් හරි දීලා කාත් එක්ක හරි සම්බන්ධ වෙන්න ඕන. ඒ කියන්නේ කතාවෙන් හරි සම්බන්ධතාවය තියාගෙන යන්න ඕන වගේ එකක් හැලුවේ තියෙනවනේ ඔයගොල්ලන්ට. එතකොට එහෙම දැන් අපිට හිතෙන්නේ මොකක් නිසාද? අපි අර මේ සිත පුහුණු කිරීමෙන් උපදින ආධ්‍යාත්මික ප්‍රවේශ මොකක්වත් අපි අත්දකලා නැහැ. ඒ අත්දකලා නැති නිසාම අපිට සිතුවිලි විරහිත වීම නිසා ඇතිවෙච්ච ආධ්‍යාත්මික ප්‍රීතියක් අපි දන්නේ. සිතුවිලි ගලන එක ඇතුලේ ප්‍රීතියක් විතරයි අපි දන්නේ. දැන් මේ වෙලාවේ අපිට සිතුවිලි ගැලීමෙන් තමයි ආස්වාදේ උපදින්නේ. එතන නමුත් දැන් මේ මොකක්වත් දන්නේ නැති කෙනා ධර්මීකුත් නැති කෙනා හිතන්න පුළුවන් ආස්වාදේ බාහිර ලෝකයේ විසින් තමා කරා අරගෙන ආවා වගේ. ආස්වාදේ කියන්නේ බාහිර ලෝකයේ තමන් කරා අරගෙන ආපු දෙයක් විදියට කෙනෙක් හිතන්න පුළුවන්. හැබැයි ආස්වාදේ කියලා කියන්නේ තමන්ගේ සිත තුළ සිතුවිලි විරහිත වීමෙන් ඇති වෙන එක. ඒ ගැඹුරු ආස්වාදය. ඒකට තමයි අපි කියන්නේ ඒ ගැඹුරු ආස්වාදයට අපි වචනයක් පාවිච්චි කරනවා මොකද්ද? ප්‍රීති සම්බොජ්ජංගේ කියලා. ඒකේ හරි ප්‍රීතියක් උපදිනවා. ඒක කවදාවත් පංචකාම ආස්වාදයේ මිශ්‍ර එකක් නෙමෙයි.
ඒක අත්දැක්කම මේ ඇඟ පුරාම ඒක දැනෙන්න ගන්නවා. ඒ ඇඟ පුරාම මේ හිතේ ප්‍රීතිය උපදිනකොට ඒකට අනුවනේ රූපේ හටගන්නේ. හැබැයි භෞතිකවාදී මේක පිළිගන්නේ නැහැ. ඒගොල්ලෝ භෞතිකත්වයෙන්මනේ පිළිගන්නේ. එතකොට සිතට අනුව රූපේ උපදිනවා කියලා පිළිගන්නේ නැහැ. සිතට අනුව රූපේ උපදිනවා කියලා පිළිගන්නේ නැහැනේ. අපි පිළිගන්නේ සිතට අනුව රූපේ උපදිනවා කියලානේ. ඒකට අපි කියනවා චිත්තජ රූප කියලා. සිතට අනුව විතරද රූපේ හටගන්නේ නෑ. තවත් රූපේ හටගන්න ගොඩාක් ක්‍රම තියෙනවා. බලන්න බෞද්ධ ඥානෙ කොච්චර දියුණු එකක්ද? චිත්තජ රූප, ඍතුජ රූප, ඍතුවට අනුව රූපේ උපදිනවා. කම්මජ රූප, කර්මීට අනුව රූපේ උපද්දවන්න පුළුවන්. ආහාරයට අනුව රූපේ උපද්දවන්න පුළුවන්. එතකොට මේ රූපේ උපදින එකම හේතුව සිත නෙමෙයි, වර්තමානී රූපේ හටගන්නේ සිතට අනුව. වර්තමාන රූපේ හටගන්නේ සිතට අනුව. ඒක ගොඩාක් ගැඹුරු එකක්. එතකොට දැන් මේක අපිට තේරෙන්නේ නැත්තේ ඇයි? තේරෙන්නේ නැත්තේ මොකක් නිසාද? තේරෙන්නේ නැත්තේ මේක ස්පර්ශ කරන්න තරම් අපේ ඇතුළාන්තේ ලෑස්ති නැහැ. දැන් අපි ඇතුළාන්තේ ලෑස්ති කරගනිමින් ඉන්නේ. ඒකනේ අපිට දැන් ප්‍රීතියක් උපදිනවා. එතකොට සිතේ ප්‍රීතිය උපදින්නේ මොකක් නිසාද? වෙනදා වගේ අර පිරිසත් එක්ක ඉන්න එක නිසා නෙමෙයි. ධර්ම මාර්ගයේ ටික ටික ඉස්සරහට යන මාස 3ක් විතර කරගෙන යනකොට ඕගොල්ලන්ට මේ අත්දැකීම් මේ විදියටම දකින්න පුළුවන්. එදාට තමයි ශ්‍රද්ධාව උපදින්නේ. හරියටම ශ්‍රද්ධාව උපදින්නේ. අනේ මේ බුදුරජාණන් වහන්සේ වදාළ එක මොන තරම් ඇත්තද කියලා. මොකද දැන් ඉන්නවා මිනිස්සු ආයේ උපදිනව නැත්තම් හොඳයි කියලා හිතන අය. ජීවිතේ හොඳ අත්දැකීම ලැබපු ජීවිතේ මේ ගත කරන ජීවිතය ඇතුලේ හොඳට ආස්වාදයේ මිහිර විඳලා ඒකේ කිසිම ආස්වාදයක් නැතුව ආදීනෝ විතරක් තියෙන බව දැනගත්ත ලංකාවේ වර්තමාන බෞද්ධයෝ ඉන්නවා. මේ ජීවිතේ නම් ආයෙ ඕනේ නැහැ කියලා හිත. අවංකව එහෙම කියන අය ඉන්නවා. ගොඩාක් අය අවංක නැහැ. ඒගොල්ලෝ නිවන ගැන ප්‍රාර්ථනාවක් තියාගෙන ආයෙත් භවයට යන එක ගැන තමයි අදහස තියෙන්නේ. හැබැයි තාම සුළු පිරිසක් වර්තමාන ඉන්නවා. අවංකයි සනසාය උපදින්න නැත්තම් හොඳයි. ඉපදී දැන් මේ මොකද ගොඩාක් අයට තේරෙනවා ඉපදිච්ච නිසා තමයි මේ නඩත්තු කිරීමේ දුක, ප්‍රිය විප්‍රයෝග දුක, නොලැබීමේ දුක, අහිමි වීමේ දුක, ලෙඩවීමේ දුක, ජරාවටපත් වීමේ දුක, අතෘප්තිකර බව, කොච්චර හම්බ කරන්න වෙහෙසටපත් උනත් ඒවා Tamanගේ වසඟේ පවත්ව ගන්න බැරි දුක. මෙන්න මේ වගේ මේ සමස්ත ජීවිතය ඇතුළෙම දුකකට වඩා වැඩි මොකක්ද පොඩි ආස්වාදයක්ත් තියෙනවා. එහෙම ආස්වාදයක් නැතුව නෙමෙයි. හැබැයි ආස්වාදයට වඩා ආදීනව තමයි ගොඩක් තියෙන්නේ. පළඟැටියේ ගින්නක් එක්ක හැප්පෙනකොට පොඩි ආස්වාදයක් තියෙනවා. හැබැයි ගින්නත් එක්ක හැප්පිලා පිච්චෙන එක නවත්තන්න බෑනේ. මේ පළඟැටියේ ගින්නට කොච්චර කැමති වෙන්න ඕනද? ඒ ප්‍රමාණයට මෙයා පිච්චෙන්නත් කැමති වෙන්න වෙනවා. ඒක පිච්චෙන්නේ නැතුව ගින්නත් එක්ක හැප්පෙනවා කියලා එකක් පළඟැටියෙකුට විද්‍යාමාන වෙන්නේ නැහැ. අන්න ඒ වගේ. එතකොට මේ දැන් මාළුවෙක් කැමට කැමති වෙනවා නම් බිලිකොක්කේ පැටලෙන්නත් කැමති වෙන්න වෙනවා. ඇම කාලා බිලිකොක්කේ පැටලෙන්නේ නැහැ කියලා එකක් මාළුවෙකුට බිලිකොක්කක් ඇසුරු කරද්දි විද්‍යාමාන වෙන්නේ නැහැ. ඒ වගේ ආස්වාදයේ කොච්චර ප්‍රමාණයක් තියෙනවද ඒ ප්‍රමාණයටම ආදීනෝ සහිතයි කියලා එයා හොඳට තේරුම් ගත්තොත් ඒ හඳුනා ගැනීම ඇතුලේ මෙයාට හිතෙනවා ආයේ මේ වගේ එකකට එන්නේ නැත්තම් හොඳයි කියලා. එහෙම අවංකව එහෙම කියන අය සහ ඒ මට්ටමට ඉන්න අය ඉන්නවා. අන්න ඒ වගේ කෙනෙකුට තමයි මේ ධර්මී රස නැත්නම් වින ආයෙත් ඉතින් එච්චර එකක් නැහැ. මොකද එයා තවමත් පංචකාම ආස්වාදයේ පස්සේ දුවනවා නම් එයාට මේක ඊටාම නුහුරු, අමිහිරි, එච්චර යාව සම්තෘප්තිමත් කරන්නේ නැති කතාවක් වෙන්නත් පුළුවන්. දැන් ඔය මට්ටමින් ඕගොල්ලෝ දැන් මේ විදියට තමන්ගේ අභ්‍යන්තරයේ දකින්න කෞශල්‍යය තියෙන කෙනෙකුට, උවමනාව තියෙන කෙනෙකුට මේ දුක ඕනේ නැහැ කියලා හිතන කෙනෙකුට, සක්කාය දිට්ඨිය අයින් කරගන්න ඕන කියලා හිතන කෙනෙකුට මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. දැන් අපිට වෙලා තියෙන්නේ මොකද්ද? අපිට දැන් අර මේක සිත තුලින් අත්දකින්න අත්දැකීමට එකතු වෙන්නේ නැතුව ඇහැනේ විශ්වාස කරගෙන ඉන්න දැනුත් අපි. ඇහැ සහ ඇසෙන් අත්දකින්න ලෝකයේ පැත්තේ තමයි විශ්වාසය තියාගෙන ඉන්නේ. මේ දෙපැත්තට පවතින தත්ත්වය තමයි සක්කාය දිට්ඨිය ඇසුරු කරන தත්ත්වය. මොකද්ද? දකින්නේ මම, දකින්න දේ මට ආйти කියලා දෙපැත්තට බලන හැකියාව. දකින්නේ මම, දකින්න මම ඉන්නවා. දකින්න දේ මට ආйти කියලා බාහිර ලෝකයේ පැත්තටත් මම ආයනේ පදනම් කරගෙන විසිරිච්ච කමක් තියෙනවා. ඔන්න ඔය සමස්ත ඔයක ඇතුලේ ඇති වෙන හැඟීම් ඒකට අනුව සිත් ඒකට අනුව රූපේ ක්‍රියාත්මක වීම ඔය ටික ඇතුලේ තමයි පංචස්කන්ධය හට ගන්නවා කියන්නේ. ඒතර පංචස්කන්ධය හට ගන්නකොට ඒ හට ගැනීම ඇතුලේ අභ්‍යන්තර බාහිරට මම ආයනයක් ක්‍රියාත්මක වෙනවා. අන්නේ මම ආයනේ ක්‍රියාත්මක වෙන්නේ නැතුව ඇහැ පාවිච්චි කරන්න පුළුවන් මට්ටමක් එනවා. ඒක තමයි සක්කාය දිට්ඨිය දුරු වෙනවා කියලා කියන්නේ. ඒතකොට සක්කාය දිට්ඨිය දුරු වුණා කියන්නේ නිකන් නිකන් අසහනදායී තත්ත්වයක් එහෙම නෙමෙයි දැන්. ඒ කියන්නේ මේ ඕගොල්ලෝ මේ දකින ආස්වාද ජනක ලෝකයේ අහිමි වෙයි. එහෙම එකක් නෙමෙයි. සෝවාන් වුණාම සක්කාය දිට්ඨිය නැති වුණත් දුක හිමත් ගලනවා. එනි මේ සක්කාය දිට්ඨිය නැති වෙනවා කියන්නේ මේ ගිහි ජීවිතේට ඔරොත්තු නොදෙන මට්ටමක් නෙමෙයි කියලා කිව්වේ ඒකයි. දැන් සක්කාය දිට්ඨිය නැති වුණා කියලා අඬන්නේ නැති නේද? දැන් ආනන්දහාරෝ අඬලා තියෙනවනේ බුදුහාරෝ පිරිනුවම් පෑවම. බුදුරජාණන්සේ පිරිනුවම් පෑවම ආනන්ද සෝනස් කෑ ගහලා අඬලා තියෙනවා.
මම උණු පැන් පූජා කරපු, සිසිල් පැන් පූජා කරපු, ගන්ධ කුටිය පිරිසිදු කරපු මගේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා නේද කියලා කෑ ගහලා අඬලා තිනවා. ආනන්ද සෝනස් සෝවාන් වෙච්ච කෙනෙක්. එන සෝවාන් වෙච්ච අය අඬනවා. මේ සෝවාන් වුණා කියන්නේ නිකන් කවදාවත් අඬන්නේ නැති මට්ටමක් එහෙම නෙමෙයි. එහෙනම් මේ ගිහි ජීවිතයේ ඇතුලේ මේ කියන්නේ මේ සමස්ත අද වර්තමානයේ තුල සෝවාන් වෙච්ච අය ඉන්නම පුළුවන්. එතකොට ඒක හැබැයි මේකට එකතු වෙන්න නම් අර දැන් ඔය කියපු බොජ්ජංග ධර්මවල පිළිවෙලට වඩාගෙන ඉනකොට තමයි යාට යාගේ හිත වැටහෙන්නේ. දැන් හොඳට බලන්නකො සිහිය හොඳට පිහිටනකොට වර්තමානයේ සිහිය පිහිටනකොට මේක සම්පූර්ණයෙන් භාවනාමය අත්දැකීමක්, ඉන්ද්‍රිය අත්දැකීමක් නෙමෙයි කියලා කිව්වේ ඒකයි. ඒ කියන්නේ සති සම්බොජ්ජංගෙන් පටන් ගන්න. බොජ්ජංග ධර්ම 7යි තියෙන්නේ. 7න් සති සම්බොජ්ජංගෙන් පටන් ගන්න හොඳට සිහිය පිහිටන්න ඕන. එතකොට මූලික සිහිය පිහිටනකොට Tamanගේ ඉරියව්ව පැත්තේ සිහිය පිහිටියත් ඇති. ඔය වාඩි වෙලා ඉන්න ඉරියව්ව පැත්තේ සිහිය තියාගෙන හිටියත් අවබෝධය කරා යන්න පුළුවන්. මේ අවබෝධය කියන්නේ මේ බොහොම ළඟ තියෙන එකක්. ඒක අපිට අහුවෙන්නේ නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. හැබැයි ඒක අහුවෙන්නේ නැත්තේ මේ කෙලෙසුන්ගේ උද්වේගයේ වැඩි. ඒකට ඉන්ද්‍රිය අධ්‍යක්ීම ප්‍රාමාණික සාධකේ නෙමෙයි. භාවනාමය අධ්‍යක්ීම් ටිකක් ඕනේ. ඇයි භාවනාව ඕන? ඇතුළාන්තේ කියවගන්නේ නැතුව කවදාවත් අවබෝධය කරා යන්න බෑ. මේ ඉන්න මට්ටමේදී ඇතුළාන්තේ මට මුණ ගැහෙන්නේ නැහැ. මේ ඉන්න මට්ටමේදී මට ඇතුළාන්තය හමු වෙන්නේ නැහැ. මොකද ඉන්න මට්ටමේදී මගේ හිත හැම වෙලාවකම එළියට විසිරෙනවා. මට ඇතුළ විමසන්න වෙලාවක් නැහැ. රූපේ දකින්නකොට ඒ රූප ආස්වාදයෙන් ගිජු වෙලා රූපේ පැත්තට හිත විසිරෙනවා. ඒ විසිරීම ඇතුලේ අර අවබෝධාත්මක ගැඹුරු විශ්ලේෂණයක් නැති නිසාම එයාට රූපය මම ආයනෙන් තෙත්වෙනවා. රූපය අත්දකින්න මම මේ පැත්තේ ඉන්නවා කියලාම ඇතුළාන්තය තුළ විශ්වාසයක් ඇති වෙනවා. ටිකක් ගැඹුරු කතාවක්. එතකොට අවබෝධය කරා යන කෙනාගේ ස්වභාවය කොයි වගේද? එතකොට අවබෝධය කරා යන කෙනාගේ ස්වභාවය තමයි අර මේ පවතින මේ Tamanගේ අතුලාන්තය තුල සිද්ධ වෙන සංසිද්ධිය ඒ ආකාරයෙන්ම වැටහෙන්න ගන්නවා. එතකොට ඒ ආකාරයෙන්ම වැටහෙන චින්තනයේ ස්වභාවික චින්තනයක්. දැන් අපිට තියෙන ස්වභාවික චින්තනයක් නෙමෙයි. අස්වාභාවික චින්තනයක්. Tamanගේ වසඟේ පවත්වන්න බැරි ලෝකයක් ආත්ම දෘෂ්ටියෙන් අල්ලගෙන ඒවා Tamanගේ වසඟේ පවත්ව ගන්න බැරිකම නිසා අඬ වැළපි දුක් වෙවි යන සංසාරික ගමනක අපි ඉන්නේ. ඒතර මේ අපි යන ගමන ඇතුළෙම ගැටලුවක් තියෙනවා. ඒතර දැන් එහෙමනම් දැන් අපි මොකද්ද කරන්න ඕන? අර හොඳට සිහිය පිහිටනකොට Tamanගේ ඇතුළාන්තයේ සිහිය පිහිටව ගන්න විතරයි තියෙන්නේ. ඒතර ඇතුළාන්තයේ කෙලස් තියෙන එක ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇතුළාන්තයේ දැන් හිතන්නකෝ රාගය තියෙන එක තියෙනවා කියන එක අපිට ප්‍රශ්නයක් නැහැ. එතකොට රාගය කියන එක තිබුණා කියන එක අපිට අරුබුදයක් නෙමෙයි. අපි රාගයේ තියෙන බවට සිහිය පාවිච්චි කරලා අඳුන ගන්නවා. අන්න ඒක විතරයි අපේ දක්ෂකම. ඉතින් අපිට හරි ලේසි දෙයක් නේ කරන්න තියෙන්නේ. දැන් රාගයේ තියෙන එකටත් බුද්ධ දේශනාව ගරහන්නේ නැහැ. ද්වේෂයේ තියෙන එකට, ගුණමකුකම තියෙන එකට, බද්ධ වෛරයේ තියෙන එකට, පටිගය තියෙන එකට, එකට එක කරන ගතිය තියෙන එකට දැඩි බව. දැන් සමහරට අධ්‍යාපනික උගත්කම් මෙහෙම එනකොට දැඩි බව වැඩි. ඒ කියන්නේ තමන්ගේ මතය තුළ තමයි එළඹෙලා ඉන්නේ. එතකොට මේ Tamanගේ විවිධාකාර අපි මෙහි ගොඩනගාගත්ත භෞතික දැනුම් පරාසය ඇතුලේ දැඩි බව. ඒකට අපි ධර්මී කියන්නේ සාරම්භ තම්බ කියලා. ඔය හැම ස්වභාවයක්ම ධර්මයේ තෝරලා තියෙනවා. එතකොට මේ දැඩි බව වැඩි වෙනකොට මේ දැඩි බව වැඩි වුණාට කමන්නේ. ඒක දකින්න එක විතරයි අපි මුලින්ම කරන්නේ. ඉතින් අපිට හරිය ලේසි දෙයක් කරන්න තියෙන්නේ. මං හිතන්නේ මේ අවබෝධය කරා යන එක හරිම ලේසි වැඩක්. හොඳට විමසගෙන ගියොත්. එතකොට ඒක දකින්න හැකියාවට ඒක අර අඳුන ගන්න හැකියාව තමයි සති සම්බොජ්ජංගය කියන්නේ. ඒ අඳුන ගන්නකොට එයාට එයාගේ ස්වභාවය හොඳට ප්‍රකට වෙනවා. එතකොට එයාගේ ස්වභාවය ප්‍රකට වෙනවා. එතකොට එයාගේ ස්වභාවය ප්‍රකට වෙනකොට ධම්මවිජය බොජ්ජංගය කියලා කියන්නේ අවබෝධයට අදාළ විදියට එයා ඇතුළාන්තය දකින්න පටන් ගන්නවා. ඒ අවබෝධයට අදාළ විදියට දකින්නකොට එයාට හිතෙනවා නෑ මේක පොඩ්ඩක් කරගෙන යන්න ඕන කියලා. මොකද එයාට මේ ක්‍රමයට ආපු ගමන්ම වෙනදට වඩා සංසුන්කමක් පේනවා. වෙනදට වඩා ව්‍යාපාදේ හට ගන්න කේන්ති යනවා. නමුත් වෙනදට තරන්නේ බැලූ බැල්මට මෙයා තුල යම්කිසි සංසුන්කමක් තියෙනවා. එතකොට එයාට හිතෙනවා මේක කරගෙන යන්න වීරිය සම්පොජ්ජංගේ. එතකොට එයාට මොකක්ද ඇති වෙන්නේ? සිතට වෙනද තරම් රාගේ ගලන්නේ නෑ, ද්වේෂ නිකම්ම ගලන්නේ නෑ. ආය අමුතුවෙන් බලෙන් තද කරලා ඉන්නවා නෙමෙයි. නෑ මට නම් හරියන්නේ නෑනේ ද්වේෂය වගේ එකක් කියලා මේ බලෙන් හිර කරගෙන තද කරගෙන පීඩා ඉන්නව නෙවෙයි. ස්වභාවයෙන්ම පින්වත්නි යාගේ සිතට රාගයේ ගලන එක අඩුයි. ඒ ගලන එක අඩුකම නිසා සිතුවිලි විරහිත සිතුවිලි අඩු වෙන්න ප්‍රීතිය උපදිනවා. එතකොට ඕගොල්ලන්ට නිකන් ඒ ප්‍රීතියට අනුව රූපේ හට ගන්නවා. ඒකට අපි කියනවා පස්සද්ධි සම්බොජ්ජංගය කියලා. ප්‍රීති සම්බොජ්ජංගේ නිසා උපදින්නේ මොකද්ද? පස්සද්ධි සම්බොජ්ජංගේ. ඒතර පස්සද්ධි සම්බොජ්ජංගේ නිසා උපදින්නේ මොකද්ද?
සමාධි සම්බොජ්ජංග. හිත හොඳට සමාහිත වෙනවා. සිතුවිලි විරහිත වීමෙන් තමයි හිත සමාහිත වෙන්නේ. චිත්ත ඒකාග්‍රතාවය ඇති වෙනවා. කුසල් සිතක එකඟතාවයක් ඇති වෙනවා. හොඳට විතර්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා ආදී ආධ්‍යාත්මික ප්‍රවේශ ගැඹුරින් දැනෙන්න ගන්නවා. ඒක බොහොම දැනීච්ච අය ඕන තරම් ඉන්නවා. මේ හිටිනවා හරියට එහෙම දැනෙන අය. මේ ශාලාවට ඇවිල්ලා බණ අහන අය ඉන්නවා. හොඳටම ධ්‍යාන සමාපatti උපදව ගන්නත්. ධ්‍යානවලත් වේගෙන් ධ්‍යානවලින් උඩට යන්න පුළුවන් අය මෙහෙට එනවා. හැබැයි කවදාවත් එහෙමයි මට මුණ ගැහිලා නැහැ. දැන් අවුරුදු 10කට කලින්. ඉන්න ඇති. නමුත් හම්බෙලා නැහැ. දැන් මේ ශාලාවට ඇවිල්ලා මෙහි සමහර මාසිකව බණ කියවන අය ඉන්නවා. වේගෙන් ධ්‍යානවලින් උඩට ගියපු. එහෙනම් මතක තියාගන්න මේ කාලේ සමාධි උපදව ගත්ත අය ඉන්නවා. ඒක එළියෙන් බැලුවම හොයන්න බෑ. ඒගොල්ලන්ට උවමනාවකුත් නැහැ කියන්න. මේ මට ස්වාමීනි 4 වෙනි ධ්‍යානෙ තියෙනවා. දැන් මම මේ අරූපාවචර ධ්‍යාන වලට මට වේගෙන් පළවෙනි ධ්‍යානට සමවදින්න පුළුවන් කියලා එයා ඒක උගන්වන්න යන්නෙත් නැහැ කාටවත්. එහෙම උගන්වන්න යන්නේ නැහැ. සමාධිය තියන අය ඉන්නවා මේ කාලේ. ඒ වගේම ඒ සමාධිය නිසා උපදින්නේ මොකද්ද? ධම්මවිජේ සම්බොජ්ජංගේ. අර සම්පූර්ණයෙන්ම මදහත් වෙනවා. සමාහිත සිතකින් තමයි මේ මදහත් භාවය උපදින්නේ. මොකක් ගැනද මදහත් වෙන්නේ? තමන්ගේම අර පංචස්කන්ධය ගැන. පංචස්කන්ධය ගැන විතරයි මදහත් වෙන්නේ. එතකොට මේ දැන් උදාහරණයක් විදිහට අපි මෙහෙම අනිත් එක තමයි මෙන්න මෙහෙම එක්කුත් තියෙනවා. පංචස්කන්ධයම ගැන මදහත් වෙන්න ඕනත් නෑ සෝවාන් වෙන්න. තවත් ලේසි. එක ස්කන්ධයක් ගැන මදහත් වුණාම ඇති. දැන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා පහක් තියෙනවනේ. පංචස්කන්ධයම පිළිබඳ දැනුම අපේ දුර්වල වෙන්න පුළුවන් නේ. ඒ දෙකම එක ස්කන්ධයක් පිළිබඳව විතර අවබෝධ කළත් සෝවාන් වෙන්න පුළුවන්. එකයි අවබෝධ කරන්න ඕනේ. එහෙනම් මේ සෝවාන් එක ඒ කාලේ එකයි හොරකමේ ඇවිල්ලා සෝවාන් වෙලා තිනවා සමහර අය. දැන් යා හොරකමේ ඇවිල්ලා තියෙන්නේ වාඩි වෙන්නේ හොරකම් කරන්න අදහසින්. ඇයි දැන් මෙතන ගොඩාක් ඉන්නකොට හොරෙකුට හරි ලේසියිනේ හොරකම් කරන්න මොනවා හරි ටිකක් අතපොත ගාගෙන යන්න පුළුවන් නේ. ඒතර එයා ඇවිල්ලා වාඩි වෙනවා. වාඩි වුණාම මේ යා දැන් වාඩි වෙන්නෙම හොරකම් කරන අදහසින් ආවේ මේ බණ අහන්න ආපු ගමනක් නෙවෙයි. දැන් මේ අය නම් බණ අහන්න ආපු ගමනක් නේ. වාඩි වෙනවා. වාඩි වුණාම පාඩුවේ ඉන්නවා. මෙයා බලන්නේ මොනවද කාගෙන්ද කොහොමද ඉතින් හැම ආපු ගමන් හොරකම් කරන්න යන්න බෑනේ. ආ උපක්‍රමශීලී වෙන්න එපායි. එන බුදුරජාණන්සේ දේශනාව කරනවා. ඉතින් එයා ඒකට කන් දීගෙන ඉන්නවා. සෝවාන් වෙනවා. කවදාවත් හොරකම් නොකරන කෙනෙක් විදියට නැගිටිනවා. එතකොට මේ ස්ථාවරත්වයට එහෙනම් මතක තියාගන්න මේ ඒක සමහර දැන් හොඳටම බලන්න බුද්ධ දේශනාව ආදුනික කියවීමක් විදියට තමයි පස්වග මහණුන්ට හම්බ වෙන්නේ. ඒ ආදුනික කියවීමක් විදියට. ඒ ආදුනික කියවීම ඇතුලේ අල කවදාවත් අහලා නැති එකක් නේ. පළවෙනි දේශනාවේදීම කොණ්ඩඤ්ඤ කියන ස්වාමීන් වහන්සේ සෝවාන් වෙනවා. ඒ කියන්නේ ධම්මචක්කපවත්තන සූත්‍රයෙන් විතරක් ඒ වෙනකොට මුළු බුද්ධ දේශනාව මොකුත්ම මතුවෙලා නැහෙනේ. ආද වෙනකොට සූත්‍ර කියලා වෙනම කොටසක් තියෙනවා. විනය කියලා මහ විශාල ගොඩක් තියෙනවා. අභිධර්ම කියලා මහ විශාල ධර්ම කොටස ගොඩක් තියෙනවා. මේ ඔක්කොම තියෙනවනේ අද. ඒකට පළවෙනි ධම්මචක්කපවත්තන සූත්‍රයේ විමසලා විතරක් සෝවාන් වෙනවා කොණ්ඩඤ්ඤ කියන භික්ෂුව. නමුත් එයා සෝවාන් වුණාට එයා සෝවාන් වීම ඇතුලේ රහසක් තියෙනවා. මොකක්ද දන්නවද? අර මේ එතන හිටියන්නේ තවත් 5 දෙනෙක්. ඒ 5 ඔන්න අද සෝවාන් වෙන්න බැරි හේතුවක් ඕක. සෝවාන් වෙන්න බැරි වෙන්නත් ඒක හේතුව. එදා ඒ 5 දෙනාගෙන් 4 දෙනෙක්ම බුදුරජාණන් වහන්සේ විශ්වාස කළේ නැහැ. ඒගොල්ලෝ හිතුවේ මේ දැන් මෙයා අවබෝධ කරගන්න බැරුව දැන් අපි ළඟට ආය ඇවිල්ලා දැන් මේ අපි ඉස්සරහ දැන් මෙයා හොඳට කාලා බීලත් වගේනේ. ඒගොල්ලෝ ඒ කාලේ හිතුවේ දුෂ්කර ජීවිතයක් ඇතුළෙන් විතරයි අවබෝධය හඹාගෙන යන්න පුළුවන් කියලා. හුදේකලා වනගත මේ ඉතා අධික දුක් දෙන වැඩපිළිවෙලක් ඇතුලේ තමයි. හැබැයි මේවත් දේශපාලනික ප්‍රශ්නත් තිබිලා තියෙනවා ඒ වගේ. දැන් කාමසුකල්ලිකාණ යෝග දැන් මේ කාලෙන්නත් ඒ ප්‍රශ්න තමයි මතුවෙන්නේ. මේවා මේ බුද්ධ කාලෙත් තිබිලා තියෙනවා. දැන් කාමසුකල්ලිකාණ යෝගය අනුගමනය කරලා බ්‍රාහ්මණවාදයේ බොහොම පරපතල විදියට නැගීගෙන ආවා. ඉතින් අධික සැප දෙන වැඩක් තමයි තිබුණේ. පූජකවරු පවා සැපදීමේ අන්තයක් ඇතුලේ තමයි ඉඳලා තියෙන්නේ. එතකොට රජවරු පවා මේ සැපේ පැත්තේ ඉඳලා මේ දානික ඒගොල්ලෝ කියන්නේ මේ සැප විඳලා මේ දැන් කාමසුකල්ලිකාණු යෝගී වැඩපිළිවෙලක්නේ බ්‍රාහ්මණවාදයේ තුලදී බ්‍රාහ්මණයෝ කියන්නේ මේ අද ඉන්න අය වගේ නෙමෙයි බොහොම ප්‍රතාපවත් හරිම කඩවසම් හරිම රජවරුන්ට පවා බලපෑම් කරන්න පුළුවන් අය. ඒගොල්ලන්ගේ අධිපතිකම නිතිබුනේ. ඔකට විරුද්ධව තමයි ශ්‍රමණ සම්ප්‍රදාය කියලා එකක් පැලවෙලා තියෙන්නේ. අර මේ සැපයට විරුද්ධව තමයි ගොඩ නැගෙන්නේ. එතකොට තමයි ශ්‍රමණ කණ්ඩායම් ගොඩක් ඇති වෙන්නේ. ඒගොල්ලෝ ඒකනේ ඒකට විරුද්ධව වැඩ කරන්නේ. අපනේ නෑ සත්‍ය අවබෝධ මේ ලෝකේ නිවීම සැබෑ සැපේ උතන නෙමෙයි තියෙන්නේ. ඔయిత වඩා එකක් තියෙනවා කියලා අර ඒකට විරුද්ධව කොට නැගිච්ච එකක් නේ අත්ති කියලා මතානියෝගේ. එතකොට ඒ ක්‍රමයේ ඇතුලේ හැබැයි මේ දෙකම බුදුදහම ප්‍රතික්ෂේප කරනවා.
ඔය දෙකෙන් එකටවත් යන්න එපා කියලායි ධර්මය කියන්නේ. හැබැයි මේ දෙකම ප්‍රතික්ෂේප කරලා දැන් බුදුරජාණන් වහන්සේ අවබෝධයටපත් වෙලා පස්වග මහණුන් ළඟට එනකොට පස්වග මහණුන් අතර විශ්වාසයක් තිබුණ නැහැ මේ ශ්‍රමණ ගෞතමය බුදු වෙලා කියලා. එතකොට මේ දැන් මේ අය අතරින් විශ්වාසවන්තවම බුදුරජාණන් වහන්සේ ගැන ටිකක් තොරතුරු දන්නේ කොණ්ඩඤ්ඤ විතරයි. කොණ්ඩඤ්ඤ ටික විශ්වාසවන්තව තොරතුරු දන්නවා, අනිත් අය දන්නවා. නමුත් එයා දන්නවා උන්වහන්සේගේ ශාක්‍ය වංශයේ ස්වභාවය දන්නවා. උන්වහන්සේගේ ගිහි කාලේ ජීවිතය කොහොම එකක්ද කියලා දන්නවා. දැන් භාග්‍යතුන් වහන්සේ කියලා කියන්නේ මේ සාමාන්‍ය කණ්ඩ නැතුව පැවිදි වෙච්ච කෙනෙක් නෙමෙයිනේ. හේමන්ත ගිම්හාන වස්සාන වලට වෙන වෙනම මාලිගා තිබුණු කෙනෙක්. යුවරජකම මේ යුවරජෙක්නේ. ඇසල සඳ පායා ඇති රාත්‍රියක මාලිගාවෙන් පහළට බැස්සට එහෙම සාමාන්‍ය මාලිගාවෙන් පහළට බහින්න ඕන කෙනෙක් නෙමෙයිනේ මොනව නැතුවටද. දැන් යශෝදර අපදානි වගේ එක තියෙනවා මේ උන්වහන්සේගේ වයසේ ස්ත්‍රීන් විතරයි. ඒ කියන්නේ උන්වහන්සේගේ වයසේ ස්ත්‍රීන් විතරක් 1,40,000ක් විතර මාලිගාවේ හිටියා කියලා. ඒවා නිකම් බොරු කියලා කියන්නත් බෑනේ. අපිට තේරෙනවා අපේ ලංකාවේ දැන් යුග කීපයකට පිටිපස්සට ගියත් රාජකීය ස්වභාවය දිහා බැලුවට පස්සේ අපිට තේරෙනවා වෙනම හැඩයක් තියෙන අද වගේ නෙමෙයි. එතකොට දැන් සමහරට මේ තාක්ෂණික මෙවලම් අපිට හිතා ගන්නවත් බෑ. බැන්ලොම් දුටුගැමුණු රජුරෝ මහල් ගානක් උසට ලෝවා මහා ප්‍රාසාදයේ ගල් කණු වලින් හැදුවේ කොහොමද කියලා අපිට අදත් හිතා ගන්න බෑ. හැබැයි අපිට විසි කරන්නත් බෑනේ අදහස. දැන් ලෝවා මහා ප්‍රාසාදයට ගියාම පේන්න තියෙනවනේ. දැන් කෙනෙකුට කියන්න බෑනේ නෑ. ඕවා බොරුනේ කොහොමද මහල් කියන්නේ. දැන් අදත් තියෙනවනේ අනුරාධපුරේ ලෝවා මහා ප්‍රාසාදයේ ගල් කණු ඔක්කොම නෙමෙයි ගල් කණු සෑහෙන කොටක් තියෙනවනේ. මහල් කීපයකට උසට හදලා තිබ්බ ආකෘතිකගත වීම. ඒතර අපිට හිතා ගන්න බෑනේ. දැන් අද ඉංජිනේරු වෘත්තිය දන්න ප්‍රකටම කෙනෙකුටවත් හිතා ගන්න බෑ මේ බඳු අයෝමය ශිල්පීය කුසලතාවය කොහොමද ආවේ කියලා. අපිට තේරෙනවා අපිට තේරෙන්නේ නැති ආධ්‍යාත්මික දැනුමක් ගවේෂණය කරපුවා ඉඳලා තියෙනවා. ඒවා හිතා ගන්නවත් බෑ. ඒ නිකන් හිතන්නවත් බෑ. එහෙනම් අපිට ලස්සන දෙයක් පේනවා. ඒ තමයි දැන් භාග්‍යවතුන් වහන්සේව විශ්වාස කළේ එයා විතරයි සෝවාන් වෙන්නේ. එහෙනම් මතක තියාගන්න මේ භෞතිකවාදී දැනුම ඇතුලේ හිර වෙච්ච කෙනෙකුට බුදුරජ මොනතරම් දන් දුන්නත් මොනතරම් පින් කළත් එයාට සෝවාන් වීම වළංගු නැහැ. ඇයි? අඤ්ඤා කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ ඇතුළු 5 දෙනාම පස්සේ අවබෝධය කරා ගිය බව ඇත්ත. නමුත් කොණ්ඩඤ්ඤ විතරක් පළවෙනි දේශනාවේදී සෝවාන් වෙන්නේ. පළවෙනි දේශනාව දුර්වල නැහැ. ඒ අයගේ විශ්වාසයේ පොඩි දුර්වලකම් තිබිලා තියෙනවා. ඒතකොට බුදුරජාණන් වහන්සේ අනික උන්වහන්සේව සැක කරද්දී බුදුරජාණන් වහන්සේ විශ්වාසී ගොඩනගනවා කොණ්ඩඤ්ඤගේ තුල විතරක්. මොකද එයා තුල විතරයි විශ්වාසය ගොඩනගන්න පුළුවන්. ඊතුරු අය තුල විශ්වාසයක් ගොඩනගන්න අමාරුයි. ඒකනේ කොණ්ඩඤ්ඤට කියන්නේ කොණ්ඩඤ්ඤ ඔයා අහලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ හිතනවා මම බොරු කියනවා කියලා. දැන් ඒගොල්ලෝ හිතුවන්නේ නෑ අපි ගණන් ගන්නෙම නැතුව ඉමු කියලානේ කිව්වේ. ඊට පස්සේ කොහොම නෑ කමන්නේ රජෙක්නේ. ඔය සිවුරක් පුරවගෙන හිටියට රජෙක්නේ අපි පුටුවක් ලෑස්ති කරමු. කියලා ওই වගේ පොඩි ආචාර ධර්ම ටිකක් අපි පිළිපදු නැත. හරි නෑනේ රජෙකුට අවනාම්බුවක්නේ. ඔගේ හිතලා එහෙම ආසනේ පැනෙව්වහම බුදුරජාණන් වහන්සේ කොණ්ඩඤ්ඤට කියන්නේ මොකද? කොණ්ඩඤ්ඤ ඔයගොල්ලෝ ඔක්කොම දැන් මාව සැක කරනවා. කොණ්ඩඤ්ඤ ඔයා කවදා හරි අහලා තියනවද? ඔයා දන්නවනේ දැන් මම රජකම් කරපුවා. කවදා හරි බොරු කිව්වා කියලා අහලා තියනවද? රාජ්‍යත්වයේ කරද්දී අවුරුදු ගාණක් මේ රාජ්‍යත්වයේ ඇතුලේ කවදා හරි අහලා තියනවද මම බොරු කිව්වා කියලා? ඒතර යා කිව්වා මේ මම අහලා නෑ ස්වාමීනි. මොකද මේ ශාක්‍ය වංශයේ සම්බන්ධ ඒ පෙළපත ළඟින්ම කිට්ටුවෙන් ඇසුරු කරපු කෙනෙක් තමයි කොණ්ඩඤ්ඤ. ඇත්තටම යාගේ සීයා වෙන කෙනෙක් තමයි ඔය අසිත කාලදේවල කියන්නේ. එයානේ කිව්වේ මේ බුදු වෙනවමයි කියලා. එයාගේ වචනේ අහලා තමයි මෙයා නිකන් අනාගතේ බුදු වෙනවා. උඹත් උන්වහන්සේ බුදු වෙනකම් මඟ බලාගෙන හිටපන් කියලා පණිවිඩයක් දීලා තිබ්බා කොණ්ඩඤ්ඤට. එයා ඒ වෙනුවෙන් ඒතර කො නෑ මං අහලා නෑ. එහෙනම් ඔයා අහලා තියනවද? ඔයා කවදා හරි අහලා තියනවද? මම දැන් දුර්ගේශ්වරි වලට ගියානේ. දුර්ගේශ්වරි වල අවුරුදු 6ක් හිම වැටෙන රාත්‍රිවල දවස් ගණන් හිමේ වාඩි වෙලා ඉඳලා කන්නේ නැතුව හරියමං විදියට ආහාර නැතුව මගේ ඇඟ සම්පූර්ණ වේලිලා යනකොට එහෙම වේලිලා ගියපු කාලේ හරි මම කවදා හරි දැන් අවුරුදු 6ක් ඕගොල්ලෝ මගෙත් එක්ක හිටියනේ. ඕගොල්ලෝ අහලා තියනවද? කවදා හරි මම බොරු කිව්වා කියලා. ඉතින් කවදා හරි මම නියම වචනයක් එහෙම්මෙන් වෙලා හරි නෑ ඒක පොඩ්ඩක් වැරදුනා කියලා හරි ආයේ නිවැරදි කරපු වචන මම මොනවා හරි කියලා තියෙනවා. ඒතරයක් හොඳට කල්පනා කරලා කිව්වා නෑ මං අහලා නෑ කියලා. එතකොට උන්වහන්සේ විශ්වාසයක් හදනවා. එහෙනම් ඔයා හිතනවද අද මම මෙතනට ඇවිල්ලා මම බුදු වුණා කියලා ඔයාට බොරු කියයි කියලා. එතකොට තමයි විශ්වාසයක් එන්නේ ඇත්තනින් නම්. එතකොට යා විතරයි විශ්වාස කරන්නේ. මොකද යා තමයි අර බෝධිසත්වයන් වහන්සේගේ ගිහි ජීවිතේ ගොඩාක් තොරතුරු දන්නේ. එයා විතරයි විශ්වාස කරන්නේ. එයා විතරයි සෝවාන් වෙන්නේ. ඒක තමයි සද්ධාව නැතුව සෝවාන් වෙන්න බෑ කියන්නේ.
සද්ධාව නැත්තම් මුකුත් බෑ කියලා ධර්මයේ කියන්නේ ඒක ඒ විශ්වාසය නැතුව මුකුත් කරන්න බෑ. ඒ විශ්වාසයට බරපතල කුළු ගෙඩි පහරක් මේ කාලේ වැදිලා තියෙන්නේ. ඒ අපේ දැනුම තමයි අභියෝග කරන්නේ. ඒ නිසා ඕගොල්ලොන්ට ලොකු දැනුම් පරාස ඇති. හැබැයි ඒ දැනුම් ඒ ඥාන මාර්ගයි මේ ඥාන මාර්ගයයි එකම සමපාත තැනකදී එකතු වෙන්නේ නැහැ කවදාවත්. එක තැනකදී එකතු වෙන්නේ නැහැ. මොකද මේක වෙනම ඥාන මාර්ගයක්. මේකේ ඇතුලේ දියුණුව කරා යන්න ඕන නම් ඔයගොල්ලෝ සමස්ත කතාවෙම මේකේ මූලික බීජවලට එකතු වෙන්න ඕන. එකතු වෙන්නේ නැතුව බෑ. දැන් හිත වඩාගෙන යනකොට අර යථාභූත ඥානෙ උපදින්නේ සමාහිත සිතකි. දැන් අපි තුල මුලා ඒ කියන්නේ සක්කාය දිට්ඨිය මෝරණ මට්ටම තමයි අපි කියන්නේ සමූහ ගණය කියලා. සමූහ ගණය කියන්නේ මොකද්ද? එකිනෙකට ගැටී පවතින රූප කලාප රාශියකින් තමයි මේ රූපේ හැදිලා තියෙන්නේ. එකම රූපයක් කියලා පිළිගන්නකම. නමුත් අර දැන් ඒතකොට එකිනෙකට ගැටී පවතින රූප කලාප ගොඩකින් හැදුනා කියන එක සමාධිය අත්දැකීම. ඒක ඉන්ද්‍රිය අත්දැකීමක් නෙමෙයි. එතකොට ඉතින් එකම රූපයක් විදිහට පිළිගන්න එක සාමාන්‍ය ඇස් මට්ටමේදී සාධාරණයි. අන්න ඒක නිසා තමයි අර සති සම්බොජ්ජංගේ ඔක්කොම කියන සමාධි සම්බොජ්ජංගේ කියලා එකක් කියන්නේ. ඒ සමාධිමත් සිතකින් තමයි දියුණු කරපු සිතකින් තමයි ඒක දකින්න තියෙන්නේ. ඒක දකින්න හරි ලේසි. එහෙම අමාරුකුත් නැහැ. ඔය මේ සක්මන් භාවනාව වගේ එකක් හරියටම කරගෙන ගියොත් එහෙම එක තැනකදී මේ නිකන් Tamanට දැනෙනවා පුළුන් ගොඩ හොඳට සිහිය පිහිටනකොට හොඳට Taman ගිරියව්ව පැත්තෙම සිහිය පිහිටනවා. දැන් පය ඔසවනකොට ඔසවන පය පැත්තෙම සිහිය තියාගන්නකො සිතුවිලි ගලන්නේ. එතකොට මේ එහෙම ගලන්නේ නැතුව ඔහම දැන් ඇවිදිනකොට ඔයගොල්ලෝ නිකන් මේක කරලා බලන්නකෝ. නිකන් මේ පොඩි ආඩි 20ක විතර ඉඩක් වෙන් කරලා එහාට මෙහාට ඇවිදින්නකො කකුලත් පැත්තේ සිහිය තියාගෙන. නිකන් කරලා බලන්නකෝ මේ දවස් 3ක් කරලා බලන්න. මොකක් පොඩි වෙනසක් දැනෙන්නේ නැද්ද බලන්න. දවස් 3ක් කරන්න බෑ කියලා අපි හිතන්නේ ඈ. නිකන් කරලා බලන්න ඕගොල්ලන්ගේ තියෙන දැනුම පොඩ්ඩක් එක පැත්තකින් තියලා. මෙහෙම ඇවිදිනකොට කකුල පැත්තේ සිහිය තියන්නකෝ. ඊට පස්සේ අදොන්න ඇවිදිනවා. නිකන් ඇවිදිනවා සිහිය තියාගෙන. දෙවෙනි දවසෙත් ඇවිදිනවා. විනාඩි 20ක් කරන්න ඕන හැබැයි. ඇඟටත් හොඳයි නේ. එතකොට දෙවෙනි දවසේ ඇවිදිනකොට මෙහෙම එකක් කරනවා. පාදේ ඔසවනවා, තබනවා. එච්චරයි. ඔසවනවා තබනවා කියලා එකක් ගැන විතරක් හිතන්න ගන්නවා. ඊට පස්සේ ඊළඟ දවසේ හිතනවා පාදේ ඔසවනවා, පාදේ ඉස්සරහට ගෙන යනවා තබනවා කියලා. ඒක තුන්වෙනි දවසේ යනකොට තමයි කරන්න පුළුවන්. එකපාර කරන්නත් බෑ. මොකද සිහිය දුර්වලයිනේ දැන්. හිත හුරු වෙන්න ගන්නවා ඒකට. ඕනම දෙයකට හිත හුරු කරන්න පුළුවන් නේ. එතකොට පාදේ ඔසවනවා, ගෙන යනවා තබනවා. එතකොට දැන් ඊට පස්සේ හතරවෙනි දවසේ සතියක් විතර කරන්නකො හතරවෙනි දවසේ විතරක් පාදේ ඔසවනවා කියලා කීපවතක් හිතන්න පුළුවන්. ඒතර ඔසවනවා කියලා කියන්න ගියොත් නේ බැරි. කියන්න වෙලාවක් යනවනේ. ඔසවනවා කියලා කීපවතක් හිතන්න පුළුවන්. පාදේ ඉස්සරහට ගෙන යනකොට ගෙන යන බවට ගෙන යනවා කියලා කීපවතක් හිතන්න පුළුවන්. තබනකොට තබනවා කියලා එක පාදයේ ගෙන යන වාරයක් ඇතුළේ කීපවරක් හිතන්න පුළුවන්. හැබැයි ඒක හිතන්න පුළුවන් කියන්න අමාරුයි. ඒ කියනකොට ඔසවනවා කියලා කීපවතක් කියන්න එපායි. ඒතර කාලයක් වැය වෙනවා. නමුත් හිත වේගෙන් බින්දෙන නිසා වේගෙන් හිතන්න පුළුවන්. ඊට පස්සේ ඔහොම ඇවිදිනකොට නිකන් ඇඟ පුරාම ටික පස්වෙනි දවස් විතර වෙනකොට නිකන් පුළුන් ගොඩක ඇවිදිනවා වගේ පොඩි සනීපේකුත් දැනේ. නිකන් පොඩි කාය පස්සද්ධියකුත් දැනෙනවා. හරි සනීපයි. මොකද ඒ සනීපේ දැනෙන්නේ සිතුවිලි විරහිත වීමෙන්. ඕනනම් ඕක ඇතුළෙම සතියක් විතර යනකොට සෝවන් වෙන්නත් පුළුවන්. මම කියන සෝවන් වෙන විදිය. පාදයේ ඔසවනකොට ඔසවන බවට සිතක් තියනවා කියලා හිතන්න. භෞතිකවාදී දැනුවත් බිඳිලා යන තැනක් ඒක. ඔසවන බවට සිතක් තියෙනවා. සිතක් තියෙන නිසා තමයි පාදයේ ඔසවන්න පුළුවන්. ඔසවන බවට සිතක් නැත්නම් ඔසවන්න බෑ. දැන් මට මේ අත ඔසවන්න ඕන කියලා හිතක් නැත්නම් ඔසවන්න බෑ. එතකොට සිත කොච්චර වේගෙන් බිඳෙන්න ඕනද? මම මේ ධර්ම විතරක එහෙන් වැඩ කරනවා. මගේ අත මේ චලනීය වීමට අදාළ සිත එහෙන් සමුදේ වෙලා නිරුද්ධ වෙලා යනවා. හැබැයි ඒක ඉතින් දැනුමක් විදියට තියාගෙන Tamanගේ ප්‍රත්‍යක්ෂ දැනුම ආනුමානික දැනුමක් විදියට තියාගෙන ප්‍රත්‍යක්ෂ දැනුමක් විදියට දකින්න තමයි සමාධිය වඩන්නේ. එතකොට Taman තුල සිද්ධ වෙන සංසිද්ධිය හොඳට පේන්න පටන් ගන්නවා. චිත්‍රපටියක් බලනවා වගේ. ඇතුළාන්තේ හොඳට ප්‍රකට වෙන්න ගන්නවා. එතකොට ඔන්න ඔසවන පාදේ ඔසවනවා විතරක් නෙමෙයි ඔසවන බවට සිතකුත් තියෙනවා. ඔසවන පාදයට ඔසවන බවට සිතකුත් තියෙනවා. සිත තමයි නාම ධර්ම. පාදයේ තමයි රූප. යන්න නාම රූප කියලා දකිනවා. සතියකින් විතර පස්සේ. ඊළඟට ඒක ওই විදිහට දවස් 3ක් විතර එක දිගට කරලා ඊට පස්සේ දෙවෙනි සතියේදී ඒ කියන්නේ 10 වෙනි දවසේදී විතර. අනික මේක ඇඟටත් හරි හොඳයි. කරලා බලන්නකෝ මේ විශාල වෙනසක් නැද්ද කියලා. ඊට පස්සේ 10 වෙනි දවසේදී විතර මෙන්න මෙහෙම එක්කුත් බලනවා. මෙන්න මෙතනින් තමයි සෝවාන් වෙන්නේ. පාදේ ඔසවන බවට මේක වේගින් Tamanට වැටහෙන්න ගන්නවා.
පාදේ ඔසවන බවට සිතකුත් තියෙනවා. පාදේ ඉදිරියට ගෙන යනකොට ගෙන යන බවට සිත ඇති වෙනකොට ඔසවනකොට තිබ්බ සිත බිඳිලා යනවා. අන්න බිඳෙන විදියක් දකින්න. පාදේ තබනකොට ඔසවන්න ඕන කියලා තිබ්බ සිත් පෙළ බිඳිලා යනවා. ඊළඟ පාදේ ඔසවනකොට ඔසවන්න ඕන සිත පහළ වෙනකොට ඉස්සෙල්ලා පාදයේ ඔසවන්න ඕන, ගෙන යන්න ඕන, තබන්න ඕන කියලා තිබ්බ සිත් පෙළම බිඳිලා යනවා. අන්න සිතේ බිඳීම පේන්න ගන්නවා. ඔන්න ඕකට අපි ධර්මයේ කියනවා බංගානුදර්ශන ඥානය කියලා. බිඳීම පිළිබඳ ඥානයක් උපදින එක හරිය ගැඹුරු එකක්. ඊළඟට 10 වෙනි දවසේ 11 12 වගේ දවස්වල ඔක් කරලා අන්තිම 14 වෙනි දවසේ විතර දැන් ඊළඟට ඔන්න ඔය පියවරෙන් එයාගේ සම්පූර්ණ සමස්ත කතාවම ඉවර වෙනවා. එතකොට එයා බලන්නේ ඊළඟ දවසේ හරි ඔසවනකොට දැන් අර කොහොම දැන් ඔයා දන්නවා මේ අපි සක්මන ගැන විතර අපේ දේශනා මං හිතන්නේ 25කට වඩා කරලා ඇති. සක්මන් භාවනාවේ නිවන් දකින්නේ කොහොමද කියලා. මේක මේ ලෝකේ ගොඩාක් රටවල් වල දැන් ප්‍රකට එකක් මේක. එතකොට පාදයේ ඔසවනකොට ඔසවනවා විතරක් නෙමෙයි ඔසවන බවට සිතකුත් තියෙනවා. ඔසවන සිත තමයි නාමය, ඔසවන පාදයේ තමයි රූපය. නාම රූප පරිච්ඡේදක ඥානෙ නැත්නම් මුකුත් කරන්න බෑ. එතකොට පාදයේ ගෙන යනකොට ගෙන යන බවට සිතක් තියෙනවා. ගෙන යන බවට සිතක් තියෙන නිසා විතරයි පාදේ ගෙන යන්න පුළුවන්. එතකොට මේ විදියට Tamanගේ දැන් හොඳට සිත තුල වෙන රාග දේශ මොකක්වත් සිතුවිලි ගලන්නේ නැහැ මේ මට්ටමේදී. එතකොට පාදයේ ඔසවනකොට තිබ්බ සිත බිඳිලා යනවා පාදයේ ගෙන යනකොට. එතකොට ඔසවනකොට තිබ්බ සිත බිඳිලා යනවා නම් ඒ බිඳිලා යන එක තමයි ඉපදීම බිඳීම දෙකෙන් පෙළෙන නිසා තමයි ඉපදිලා බිඳිලා යනවා. ඒක තමයි අනිත්‍යතාවය. ඉපදීම බිඳීම දෙකෙන් පෙළෙන එක තමයි දුක. එහෙනම් මේ සිත මගේ වසඟේ පවත්ව ගන්න බැරි එක තමයි අනාත්මය කියලා. අර අනිත්‍ය දුක්ඛ අනාත්මය කියන එකත් ඇවිදින ඉරියව්ව ඇතුළෙම දැක්කොත් එහෙම අන්න එතකොට තමයි සෝවාන් වෙන්නේ. සක්කාය දිට්ඨි දුරු වෙන්නේ අන්න එතකොට. එතකොට ඔන්න ඔය විදියට රූපයම ඉලක්ක කරගෙන අවබෝධය කරා යන්නත් පුළුවන්. එතකොට වේදනා, සංඥා, සංකාර ඒව මොකක්වත් ඕනේ. ඒකනේ මම කිව්වේ එකක් පුළුවන්, එකකිනුත් පුළුවන් සෝවාන් වෙන්න කියලා. එක ස්කන්ධයකිනුත් පුළුවන් අවබෝධය කරා යන්න. එහෙනම් මේ අවබෝධයක සෝවාන් වෙනවා කියන එකට හැබැයි ප්‍රායෝගික වැඩපිළිවෙලක් ඕන. ඔය ඉන්න මට්ටමෙන්ම ගෙදර ගියා කියලා සෝවාන් වෙන්න බෑ. අර බොජ්ජංග ධර්ම දැන් ඒ විදියට වඩනකොට මේ ධම්මවිජය සමාධි සම්බොජ්ජංගේ උපදිනවා. එතකොට අන්තිමටම උපදින්නේ මොකද්ද? උපේක්ඛා බොජ්ජංගය. උපේක්ෂාවකට හිතපත් වෙනවා. මේ මම මගේ කියලා හිතුවට මේ රූපය ඇසුරු කරගෙන මේ නාම රූප පරම්පරාවක් ඇති වෙලා නැති වෙලා යනවා. ඉපදීම බිඳීම දෙකෙන් පෙළෙනවා. ඒ නිසා අනිත්‍යයි අනාත්මයි කියලා ඥානයක් තහවුරු වෙනවා. අන්නේ තහවුරු වෙනකොට මේ සම්පූර්ණයෙන් සිත මැදහත් වෙනවා. උපේක්ෂාව කියන්නේ සිත මැදහත්කමනේ. බිඳි බිඳි යන ප්‍රවාහයක් විදියට පිළිගන්නවා. අර සමූහ ගණේ පිළිගන්නේ. එකිනෙකට ගැටී පවතින රූප කලාප රාශියකින් එකම හැදිච්ච රූපයක් තියෙන කියලා අද පිළිගත්තට එදාට ඒක පිළිගැනින්නේ නැහැ. ඒක Tamanගෙම අත්දැකීම. ඒක හරිය ගැඹුරු එකක්. මේ බුදුරජාණන්සේගේ දේශනාව මීට වඩා සරල කරන්න බෑ. ඒක ප්‍රායෝගිකව කරගෙන යන කෙනෙක් තුල තමයි මහා ස්ථාවර සද්ධාවක උපදින අනේ මේ දේශනාව අපිට කොච්චර උදව්වක්ද කියලා. ඒක ඇතුලේ මේ ඕගොල්ලෝ මවාගත් එකක් නෙමෙයි පැහැදිලිව වෙනසක් තියෙනවා. බලන්නකො දුක ගලන්නෙත් නැහැ. දැන් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ මේ දුක නවත්ත ගන්න බැරි එකනේ. දැන් ඔයගොල්ලෝ බලන්නකො මේ දුක ගලන එක නවත්ත ගන්න කීයක් ඒව කරනවද කියලා. පින්වත්නි දැන් මේ නැකතට කිරිබත් ඉව්වේ, කැව්වේ, කෑවේ ඔක්කොම කලේ මේ සෞභාග්‍ය බලාගෙන ඉන්නේ. දැන් සෞභාග්‍ය හම්බෙලාද අපිට නෑනේ. ඒතකොට එහෙම මොකක්වත් අපිට හම්බෙලත් නෑ. ඒතකොට දැන් මේ හැම දෙයක් පිළිබඳවම අපේ අදහස තියෙන්නේ මොකක් ගැනද? සැපය බලාපොරොත්තු වෙයි. ඕගොල්ලෝ වැඩ කරනවා නම් වැඩ කළේ, ඉගෙන ගත්තා නම් ඉගෙන ගත්තේ. රැකියා කරනවා නම් රැකියා කර ඔක්කොම සැපේ බලානනේ. නමුත් හොඳට බලන්නකො පින්වත්නි මේ වෙනකොට සැපය කියලා එකක් නැහනේ. ඉන්දියෙන්ද දුකනේ මෝරලා තියෙන්නේ. දුකනේ වැඩි වෙලා තියෙන්නේ. එහෙනම් මතක තියාගන්න මේ අපි සැප ප්‍රතිපදාවක නෙමෙයි ඉන්නේ. හොඳට බලන්නකො මෙච්චර ඉගෙනගෙන මෙච්චර දේවල් කරගෙන නමුත් අපිට මේ ආස්වාදය කියලා එකක් නැහනේ. ඔయిత වඩා මිහිරි ආස්වාදයක් තිබ්බේ නැද්ද මීට කලින් පොඩි කාලේ? ඒකනේ මිනිස්සු පුංචි කාලේ යන්න කැමති. නිකන් කල්පනා කරලා හරි පොඩි ආස්වාදයක් විඳින්න කැමති. ඒ කාලේ මම මෙහෙමයි හිටියේ, ඒ කාලේ අපේ ගෙදර මෙහෙමයි තිබ්බේ කියලා. දැන් උනත් ඔය කොළඹ ඉඳලා අවුරුදු වෙනකොට ගමේ යන්නේ ඒකනේ. අර පොඩි කාලේ සමන්ගේ මේ සහෝදරයොත් එක්ක එකතු වෙලා වැලි කෙලියේ සෙල්ලම් කරපුවා මතක් වෙලා නෑ අපේ ඔක්කොම අවුරුද්දට ගෙදර එනවා. ඒ නිසා මම පොඩ්ඩක් ගෙදර යන්න ඕන කියලා ඔය ගෙදර යන්නේ. එතකොට ඒ ඇයි මේ වෙනකොට ඕගොල්ලෝ ගොඩාක් දේවල් රැස් කරගත්තට ගොඩාක් දේවල් එක්ක සමවැදුනට ඕගොල්ලෝ බලාපොරොත්තු වුණු ආස්වාදය ඕගොල්ලන්ට ලැබිලා නැහැ. ඕගොල්ලෝ හිතනවා ඉස්සරහට ලැබෙයි කියලා. ඉස්සරහට ලැබෙන්නෙත් නැහැ.
එහෙනම් මතක තියාගන්න මේ අපි ඉන්නේ සැප ප්‍රතිපදාවක නෙමෙයි. මේ ප්‍රතිපදාව ඇතුළේම අපට ළඟදී ජීවිතය අතහැරිලා යනවා. ඒ නිසා ඕගොල්ලෝ සක්කාය දිට්ඨිය දුරු කරගන්න ඕන නම් ඔය කියපු පියවර ටික ඔස්සේ ඕගොල්ලන්ගේ හිත දකින්න. එතකොට සිත දකින්න හැකියාව දැන් අපි හිතමුකෝ දැන් තමා තුළ මේක පියවර 3කින් කියන්න පුළුවන්. දැන් මූලික தත්ත්වය තමයි තමන්ගේ සිත දකින්න එක. මම කියන්නේ ඒකනේ දක්ෂකම කියලා. පුළුවන් තරම් තමන්ගේ ඇතුළ දකින්න. ඒකේ රාගේ වුණත් කමක් නැහැ, ද්වේෂේ වුණත් කමක් නැහැ, මෝහය වුණත් කමක් නැහැ, ගුණමකුකම වුණත් කමක් නැහැ, බද්ධ වෛරය මොනවා වුණත් කමක් නැහැ. තමන්ගේ සිත දකින්න. ඒක සාධාරණීකරණය කරන්න එපා. අපි හැම වෙලාවෙම අපිට හිතේ ද්වේෂය උපදිනකොට අපි ඒක සාධාරණීකරණය කරනවා බාහිර ලෝකයේ දිහා බලලා. කොහොමද අපි ඒක සාධාරණීකරණය කරන්නේ? නෑ මට කේන්ති ගියේ අරය අරම කරපු නිසානේ. මම නැත්තම් කේන්ති ගන්නෑ. ඉතින් මම කොච්චර සාධාරණයිද කියලා කියන්න පුළුවන්. එතකොට අධිකරණයත් ඒකට කියන්න පුළුවන් ඔයා හොයා සාධාරණයි. ඔය කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට කේන්ති යන තේ සාධාරණ හේතු තියෙනවනේ කියලා කියයි. ශ්‍රේෂ්ඨ අධිකරණයත් කියයි ඕනනම් එහෙම. ඇයි මෙහි ප්‍රඥප්තිය තියෙන්නේ? ලෝකයේ ඇතුලේ ප්‍රඥප්ති ටිකක් ඇතුලේනේ අපි වැඩ කරන්නේ. හැබැයි පින්වත්නි කවදාම බුද්ධ ශාසනය ඇතුලේ ඔයගොල්ලන්ට දියුණුවක් කරා යන්න ඕන නම් මේක ගිහි ජීවිතේ වුණත් කොච්චර සාර්ථකද බලන්නකෝ. තමන්ගේ සිත තුළ ද්වේෂය හට ගන්නකොට කවදාවත් ඒක සාධාරණීකරණය කරන්න එපා. ද්වේෂසිත විදියට දකින්න. සෝවාන් වෙන්න ඕන නම් එච්චරයි කරන්න ඕන. අපි හැම වෙලාවකම පුරුදු වෙච්ච අර වංචක ධර්ම වලින් යට ගහන එක නවත්තන්න. ඕගොල්ලන්ගේ දෛනික රාගේ කමන්නේ මිනිසුන්ගේ හිතේ තමයි රාගේ උපදින්නේ. මේ උපන් සත්‍යයගේ හිතේ රාගේ උපදිනවා. මේ ගස් කොළන් වල රාගේ උපදින්නේ නැහනේ. ඇයි? අවිඥානිකයිනේ. සවිඥානික සත්‍යය තුලනේ රාගේ උපදින්නේ. මේ බිල්ඩින් වල රාගයක් කියලා එකක් උපදින්නේ නැහනේ. එහෙනම් සවිඥානික හැම සත්‍යයකෙම හිතේ රාගේ උපදිනවා. ඒක අරුමයක් නෙමෙයි. බලන්න බුද්ධ ශාසනය ඔබ කොච්චර මේ මදහත් තැනකින් තේරුම් ගන්නවද කියලා. රාගේ විදිහට දකින්න ඉච්චරයි. එතකොට රාගසිත විදිහටම දකින්න පුළුවන් නම් gedara ප්‍රශ්නත් නැහැ. එතකොට දැන් දේශසිත විදිහට දකින්න පුළුවන් නම් නෑ මට මේ කේන්ති ගිය අපේ නෝනා මේ විදිහට කතා කරපු නිසා, එයා මේ විදිහට වැඩ කරපු නිසා, එයා මේ විදිහට උයලා තිබ්බේ නැති නිසා කියලා එයා එළිය කෙනෙක් දකින්න එපා. ඒ දකින්නකොට හැම වෙලාවකම දේශයට වග කියන්න ඕන බාහිර සාක්ෂි පේනවා. බාහිර සාක්ෂි ලෝකේ කියයි හොඳයි කියලා. ඔවුනේ ඔයා මේ විදිහටනේ උයලා තියෙන ඒකනේ කේන්ති ගිහින් තියෙන්නේ. කියලා කෙනෙක් කියාවි. හැබැයි හැම වෙලාවකම තමන්ගේ සිතේ අරුබුදේම දකින්න. තමන්ගේ සිතේ අඳුනගන්නේ නැතුව සෝවන් වෙන්නේ කොහොමද කියලා මන් දන්නේ නැහැ. පළවෙනි එක තමයි තමන්ගේ සිතේ ස්වභාවයෙන්ම දකින්න. එක මොන ස්වභාවය වුණත් කමක් නැහැ. ඒ ස්වභාවයට බුද්ධ දේශනාව කවදාවත් ගරහන්නේ නැහැ. රාගයට ගරහන්නේ නැත්තේ ඒකයි. රාගයේ සවිඥානික සත්‍යයගේ සිතේ හටගන්න මූලික මානසික ස්වභාවයක්. ඒ මානසික ස්වභාවය හැටියටම දකින්න. ඒ දැකලා සාධාරණීකරණය කරගන්න සවිඥානික සත්‍යයගේ සිතේ රාගය උපද. බලන්න බුද්ධ දේශනාව ජාතක පාළියෙම මේ පුද්ගල මනෝභාව ප්‍රකට කරනවා. දැන් සමහර තැන්වල තියෙනවා අසාතමන්ත කියලා ජාතකයක් තියෙනවා. වයසක කාන්තාවකට තරුණීක් සම්බන්ධ රාගසිතක් උපදින කතාවක්. පුද්ගල මනෝභාව පිළිබඳ ප්‍රකට කරන විදිය. ඒක ජාතක කතාව හැඩයෙන් මතු වුණාට මේ මානසික ස්වභාවය තමයි බුද්ධ ජාතක පාළිය තුලම ප්‍රකට කරන්නේ. එක එකනාගේ මානසික ස්වභාව. සත්තුන්ගේ කතා තමයි තියෙන්නේ. ලංකාවේ දැන් සාකච්ඡා යනවා මේ සත්තු කතා කරාද ඔය බොරු කතා කියලා. සත්තු කතා කරාට නෙමෙයි සතාගේ ඇතුලේ පෙන්වන්නේ මිනිසුන්ගේ මානසික ස්වභාවය. සමහර ඉබ්බෝ වගේ මිනිස්සු නැද්ද? ප්‍රශ්නයක් ආපු ගමන් හැංගෙන එමීට මුළු ගැන්වෙන. ඒ ප්‍රශ්නේ හැටියට දැකලා ඒක විසඳ ගැනීම පිණිස හේතුඵල වශයෙන් දකින්නේ නැති එමීට හැංගෙන මිනිස්සු නැද්ද? ඉන්නවනේ. සමහර මිනිස්සු නැද්ද අර මේ තල් අත්තට මේ බෙලි ගෙඩිය වැටෙනකොට දිව්වා කියලා දද්දබ ජාතකයේ තියෙනවනේ. ඒක ජාතක කතාවන්නේ. ඒ සමහර මිනිස්සු නැද්ද ඒ හාවටත් වඩා වේගෙන් දුවන උපාසකම්මල නැද්ද? මොන හරි කාගේ හරි වචනයක් අහගෙන ගමම ගිනි තියෙන ධර්මශාලාව මවුස්සන එක මානසික ස්වභාව. ඒවා පිළිබඳ විතර්ක ඕනේ නැහැ. සත්තු කතා කරා කියලා අපි පිළිගන්නේ. ඕවා බොරු කතා. එහෙම එකක් නෙමෙයි. මේ අපේ දාර්ශනික හැඩේ තේරුම් ගන්න. අපේ දාර්ශනික හැඩේ තේරුම් ගන්නේ නැතුව අපිට කවදාවත් අවබෝධය කරා යන්න බෑ.
එතකොට ඒ මානසික ස්වභාව. එතකොට දැන් බුද්ධ ශාසනයේ අර අසාතමන්ත ජාතකයේ වගේ ජාතකයක වයෝවෘද්ධ අවුරුදු 100ක විතර වයසක කාන්තාවකට ඒ කාන්තාව නාවන්න කියලා තමන්ගේ ගුරුවරයා තමන්ගේ අම්මව නාවන්න කියලා යෝජනා කළාම ඒ කාන්තාව නාවනකොට ඒ කාන්තාවගේ ඇඟේ අර තරුණයාගේ අතපය ස්පර්ශ වෙනකොට ඒ කාන්තාවට රාගය ඉපදිච්ච සිද්ධියක් ගැන අසාතමන්ත ජාතකයේ තියෙනවා. ඒ පුද්ගල මනෝභාව. එක පුද්ගලයන්ගේ ස්වභාවය. ඒතකොට බුද්ධ ශාසනය කවදාවත් බලන්න මේ කාන්තාව කොයි තරම් දුර්වල කෙනෙක්ද කියලා ගර්හා කරන්නේ නැහැ. බුද්ධ ශාසනය මොකද්ද කියන්නේ? මොන ස්වභාවයේ හරි කමක් නැහැ. ඒ මානසික ස්වභාවයේ ඒ හැටියටම අඳුන ගන්න කියනවා. සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති යන්නේ. සරාගී සිත කියන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි සරාගී සිත මට්ටමින් අඳුන ගන්න. හැබැයි සරාගී සිතට අභියෝග කරන්න එපා. සරාගී සිතට ගරහන්න එපා. සරාගී සිත ඉපදීමට අදාළ බාහිර හේතු අග කියන්න ඕන කියලා බාහිර ලෝකයක් එක්ක හැප්පෙන්න යන්න එපා. Tamanගේ ඇතුළාන්තේ ඒ විදිහටම ප්‍රකට කරගන්න. ඇයි එහෙම ඒවා වෙන්නේ? සවිඥානික සත්‍යය තුළ විවිධාකාර සිත් හට ගන්නවා. සිත බිඳිලා යනවා. ඒක එච්චරයි. හටගෙන බිඳෙන චිත්ත ප්‍රවාහයක් තියෙන්නේ. එතකොට එහෙමනම් සිත හට ගන්නවා, සිත බිඳිලා යනවා. හටගෙන බිඳෙන ලෝකයේ ඇතුලේ Tamanගේ වසඟේ පවත්ව ගන්න බැරි සිතක් තියෙනකොට රාගය කියන එක උපදිනවා. ඉතින් මොනව කරන්නද? දෙවෙනි පියවර මොකද්ද? රාගය උපදිනකොට රාගසිත බවට අඳුනාගෙන සිත වහා බිඳි යන ප්‍රවාහයක් කියලා හඳුනා ගන්න. ඒක තමයි දෙක. තුන්වෙනි එක මොකද්ද? එහෙම බිඳි යන ප්‍රවාහයක් නම් බනහඬ වාඩි වෙනකොට තිබ්බ සිත නෙමෙයි දැන් තියෙන්නේ. සිත වහා බිඳිලා යනවා නම් මේ වෙනකොට සිත උපදින්නේ මේ මොහොතේ වර්තමානයේ කතාවත් එක්ක. දැන් මම බණ කියන්න පටන් ගන්නකොට ඕගොල්ලන්ගේ සිත ඉපදුනේ මම ඒ වෙලාවේ කතා කරපුවාට අනුව. දැන් ඕගොල්ලන්ගේ සිත පවතින්නේ මම මේ කතා කරන අවංකව මම කියන දේශනාව ඇතුලේ නම් හිටි. ඕනනම් ගෙවල් වල ඉඳත් පුළුවන් මෙතන වාඩි වෙලා මේ වෙලාවේ අවංකව මම මේ කියන කතාවත් එක්ක නම් හිතුවේ. දැන් මේ කියන වචනයට අනුව ඕගොල්ලන්ගේ හිතේ සද්ධා උපදින්න පුළුවන්, ධම්මවිජය බොජ්ජංගේ උපදින්න පුළුවන්, විමුක්ත සිතක් උපදින්න පුළුවන්, සම්පූර්ණ නිකන් රාග දේශ වලින් මිදුණු සිතක්. අවිමුක්ත සිතක් උපදින්න පුළුවන් මෙතන වාඩි වෙලා හිටියට. එක මට්ටමේ ඒ මොහොතේ සිත සමුදේ වෙන්නේ ඒ මොහොතට එන වර්තමානයේ සිත සමුදේ වෙනවා. වර්තමානයේම ඉතිරි නැතුව බිඳිලා යනවා. ඒක අනාගත භවයට යන්නේ නැහැ. ඒකනේ බනහඬ වාඩි වෙනකොට තිබ්බ සිත දැන් පවතින්නේ නැත්තේ. ඒක බිඳිලා ගිහින්. එහෙනම් මොකද්ද මේ සිතේ ස්වභාවය? දෙවනි පෙළේදී මෙන්න මේක අඳුන ගන්න. පෙර නොතිබීම හටගෙන ඉතිරි නැතුව බිඳී යන ප්‍රවාහයක් නේද සිත කියලා. දෙවනි පියවරේ අඳුන ගන්නවා. පෙර නොතිබීම හටගෙන ඉතිරි නැතුව බිඳිලා යනවා නම් ඒ සිත අනිත්‍යයි අනාත්මයි කියලා දකින්න කෞශල්‍ය හදා ගන්නවා. එතකොට තමයි සෝවාන් වෙන්නේ. මෝහක්ඛයෝ නිබ්බානං